සුබ සන්ධ්‍යාවක් ඔබ සියලු දෙනාටම. උපන්දා සිටම දැනුම හමා යෑම පර්යේෂණය කිරීම මිනිසාට නොහුරු නුපුරුදු කාර්යයක් නෙවෙයි. තමාගේ වටපිටාවේ ඇති සියල්ල ස්පර්ශ කර සපා බලා ඉගෙන ගන්නා කුඩා දරුවාත් විද්‍යාව තුළින් ලෝකය දිනන්නට ලෝකය නවමු මාවතකට යොමු කරන්නට වෙහෙසන විද්‍යාඥයාත් යන දෙදෙනාම විශිෂ්ට පර්යේෂකයෝ වන්නේය. දැනුම කියන්නේ කිසිම දවසක හඹා ගිහින් රැස් කරලා ඉවර කරන්නට පුළුවන් දෙයක් නෙවෙයි. ඒ දැනුම හඹා යන්නා වූ ඔබ අප කිසි විටකත් ඒ නතර කරන්නේ නැහැ. ඉතින් සෑම මොහොතකම දැනුම සොයා යන නවමු පර්යේෂණ වනියලෙන ඔබ අප සඳහාම වෙන් වුණු හෝරාවයි මේ එක්වන්න ලියෝ ගවේෂකයා සමග. ලියෝ ගවේෂකයා 2021 සංවිධානය කරනු ලබන්නේ අප සියලු දෙනා හොඳින් දන්නා රුහුණු විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජයයි. 2016 දී රුහුණු විශ්වවිද්‍යාලය තුල රෝපණය වූ අප ලියෝ සමාජය හුදෙක්ම විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ පෞරුෂ සංවර්ධනය, නායකත්ව ගුණාංග සහ ප්‍රජා සහභාගීත්වය වර්ධනය කිරීමෙහිලා මහත් කාර්යභාරයක් සිදු කරනවා. ඉතින් මේ රුහුණු විශ්වවිද්‍යාලීය ලියෝ සමාජයේ තවත් එක් සාඩම්බර ඉදිරිපත් කිරීමක්. අද ලියෝ ගවේෂකයා 2021 සමග එක්වන්නේ රුහුණට හුරු පුරුදු අයෙක්. ඒ රුහුණු විශ්වවිද්‍යාලයේ හිටපු ජ්‍යෙෂ්ඨ සහකාර පුස්තකාලයාධිපතිතුමන් වන කුසල ප්‍රනාන්දු මහත්මයා. මෙතුමා සත්ව විද්‍යාව පිළිබඳ ගෞරව උපාධියක් මෙන්ම කොළඹ විශ්වවිද්‍යාලයේ තොරතුරු පද්ධති කළමනාකරණය පිළිබඳ විද්‍යා විශාරද උපාධියද සම්පූර්ණ කළ අයෙක්. වර්තමානයේ සබරගමු විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ සහකාර පුස්තකාලයාධිපතිවරයා වශයෙන් කටයුතු කරන මෙතුමාව මේ සූම් අවකාශයට සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්න ලබනවා. ඉතින් මා හිතාදර මිත්‍රවරුනි, අද මේ අවස්ථාව ඔබේ පර්යේෂණ බුද්ධිය, හැකියාව, දැනුම, ඒ වගේම ඔබ සඳහා අද ලෝකයේ පවතින විභවය කුමන ආකාරයෙන් පවතිනවාද යන්න පිළිබඳ විද්වත් කතිකාවතක නියැලීමටයි. ඉතින් කුසල ප්‍රනාන්දු මහත්මයාණෙනි, ඔබටයි මේ ගෞරවනීය ආරාධනය. බොහොම ස්තුතියි මෙනුක. ඔයගොල්ලන්ට ඇහෙනවද මාව? මම හිතනවා සියලු දෙනාටම ඇහෙනවා ඇති කියලා. දිගටම මේ වීඩියෝ එක මම තියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් මොකෙක් හරි මෙතන කතා කරන කෙනෙක් ඉන්නවා කියන එක ඒත්තු ගන්නන්න අවශ්‍ය නිසා. එතකොට අපි මීටින් එක පටන් ගන්න කලින් right පොඩි තොරතුරු ටිකක් තියෙනවා ඔයගොල්ලන්ගේ අවධානය යොමු කරන්න. ඊට කලින් ස්තුතිවන්ත වෙනවා මට මේ වෙබිනාර් එකට ආරාධනා කිරීම සහ විශේෂයෙන් මෙනුක තමයි සියලු සම්බන්ධතා
සිද්ධ කරේ. උදන්ත ඇහෙනෝ නේද මං කියන එක? ඔව් සර් ඇහෙනවා. හරි වීඩියෝ එකේ තවුලක් නැහැ නේ ඔයගලන්ට. පැහැදිලි ඇහෙනවා. ඔව් ස්ලයිඩ් ෂෝ එකක් පේනවනේ නේද? නැහැ සර් නැහැ. ගැටලුවක් නැහැ. okay right thank you. ඔව් සර් පේනවා. මෙන්න මේ කරුණු ටික අපි මේ වීඩියෝ එක මේ සෙෂන් එක රෙකෝඩ් කරනවා කියන එක අවධාරණය කරනවා. ඒ වගේම ඔයගලන්ට ඕන වෙලාවක ප්‍රශ්නයක් අවශ්‍ය නම් ඔයගලන්ට මට chat box එකේ chat එකක් දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මම ඒක ඒ වෙලාවේ දැක්කොත් ඒ මොහොතට අදාළ නම් මම ටක් ගාලා ඒකට රියැක්ෂන් එකක් ගන්නම්. එහෙම නැත්නම් අපිට ඔයාලට පුළුවන් අපි අන්තිමට තියෙන Q&A සෙෂන් එකේදී ඒ ප්‍රශ්නය අහන්න. එතකොට ඇත්තටම ඔයගොල්ලෝ දකින්න ඇති අර මතක නම් ඔයගලන්ට මේකේ සමහර අය දන්නවා අපි මං හිතන්නේ මේනොකලගේ බැච් එකට තමයි අන්තිමටම අපි ඉන්ෆර්මේෂන් ලිටරසි කියන කෝස් එකක් කළේ. එතකොට ඒ කෝස් එකේ ප්‍රතිඵලයක් හැටියට තමයි මේ වර්ක්ෂොප් එක ඔයගොල්ලෝ හමුවට එන්නේ. ඉතින් ඒක පිටිපස්සේ හැහෙන්න දරදී අදපු පිරිසක් ඉන්නවා. ඒ සියලු දෙනාට මම ස්තුති කරමින් විශේෂයෙන් මෙනුක උදන්ත ඇතුළු ලියෝ ක්ලබ් එකේ එහෙම නැත්නම් ඒ ඔයගොල්ලන්ගේ සහෘදයන්ට සියලු දෙනාට ස්තුතිවන්ත වෙමින් අපි සෙෂන් එක පටන් ගමු. දැනට මේ වෙනකොට 197 දෙනෙක් 200 දෙනෙක් රෙජිස්ටර් වෙලා ඉන්නවා. 198 දෙනෙක් රෙජිස්ටර් වෙලා ඉන්නවා. ලොග් වෙලා ඉන්නවා. රෙජිස්ටර් වෙලා හිටියා 652ක් රෙජිස්ටර් වෙලා හිටියා. අපි ඒගොල්ලෝ ඉදිරියේදී අපි වැඩේ ඉදිරියට කරගෙන යන්. right. එතකොට අපිට ඇත්තටම ඉන්ෆර්මේෂන් ලිටරසි කියලා කෝස් එකක් ආරම්භ වෙන්නේ. එහෙම නැත්නම් මේ සංකල්පය අපේ ඔළුවට එන්නේ. එහෙම නැත්නම් රිසර්ච් එකක් ගැන අපිට අහන්න දකින්න ලැබෙන්නේ ගොඩක් වෙලාවට විශ්වවිද්‍යාලයට ආවට පස්සේ ඒකෙත් ස්පෙෂල් ෆෝර්ත් ඉයර් එකේ හරි එහෙම නැත්නම් ස්පෙෂල් සයන්ස් ඩිග්‍රී එකක් ස්පෙෂල් ඩිග්‍රී එකක් කරනවා කියන තැනකට අපි ආවට පස්සේ තමයි අපිට විශේෂයෙන් ටිකක් රත් වෙලා එහෙම මේ දේවල් ගැන අවධාරණය කරන්න තරම් අපිට මානසිකත්වයක් එනවා. ඒ දේ මටත් සිද්ධ වුණා. මම සයන්ස් ෆැකල්ටි ඔයගොල්ලන් ඒ දවස්වල අපි ඉගෙන ගන්න කාලේ ෆිෂරීස් ෆැකල්ටි එකක් තිබුණේ නැහැ. ඔයගොල්ලන්ගේ සිලබස් එකත් ඒ විදිහටම අපිට ඉගෙන ගන්න සිද්ධ වුණා. මොකද ෆිෂ් කේස් කියන්නේ එහෙම නැත්නම් මත්ස්‍ය ජීව විද්‍යාව කියන්නේ සූලජීවල කොටසක්. ඒ වගේම ජියොලොජිත් අපිට විවිධාකාරයේ ඉකොනොමික්ස් ජියොලොජි බුද්ධාගම විතරයි ඉගෙන ගත්තේ නැහැ. එතන සියලු දේවල් ටික අපේ කෝස් එකෙත් අපිට හම්බ වුණා. ඉතින් ඔයගොල්ලෝ බොහොම වාසනාවන්තයි. තාම වටින ෆැකල්ටි එක මෙම්බර් කෙනෙක් වෙන්න ලැබිච්ච එක ලංකාවේ තියෙන. ඉතින් ඒකෙත් ඔයගොල්ලන් වටේ හොඳ රිසෝසස් ටිකක් තියෙනවා. ඒ කියන්නේ අපිට තියෙන සම්පත් ප්‍රමාණයට සාපේක්ෂව ඔයගොල්ලෝ ඉදිරියට අපි විශේෂයෙන් මම කතා කරන්නේ විශ්වවිද්‍යාලයේ පුස්තකාලය හා සම්බන්ධයෙන් ඒ තියෙන රිසෝසස් හැකි උපරිමයෙන් ඔයගොල්ලෝ ඉදිරියට ගෙනෙන්න අපි උත්සාහ කරලා තියෙනවා. ඒතකොට මේ ඉන්ෆර්මේෂන් ලිටරසි කියන කෝස් එක ගත්තහම ඒක ගැන මම විනාඩියක් කියන්න. ඒකත් ඒවා ඒ කෝසස් නිර්මාණය කරලා තියෙන්නේ එම්බෙඩඩ් කෝස් හැටියට. එහෙම නැත්නම් කරිකියුලම් එකකට ඔයගොල්ලෝ ඉගෙන ගන්න විෂය ධාරාවකට විෂය පද්ධතියකට අමුණලා තියෙන සපෝටිව් සබ්ජෙක්ට් එකක් හැටියට. එහෙම නැත්නම් උපකාරයක් වෙන සබ්ජෙක්ට් එකක් හැටියට. එතකොට මගේ ලැන්ග්වේජ් එක උදන්ත මේ ලැන්ග්වේජ් කොහොමද මම may I use both languages or just I need to restrict it to English or Sinhala, or is there a language barrier or something like that? ඒක මට අහන්න අවතුණා sorry. Sir, මෙහෙමයි sir දැන් මම හිතන I think there are some Tamil students Okay. in the webinar. Okay, okay. It's okay. Sir, එතකොට මේ අපි අර පොඩ්ඩක් Tamil කට්ටිය තියෙන හින්දා අපි both languages use කරමු. Okay, right. Very good. Right. So ඒක මේ sirට මේ පහසුයිනේ එතකොට. Yes. So what is important is not the language, that the message that I'm trying to give is convey successfully to you and you act upon it, right? So I'm not going to repeat the things that I mentioned earlier, but I like to draw your attention to this screen. So this is where we getting started. අපි research එකක් වගේ දෙයක් කරන්න පටන් ගත්තාම these are some type of questions that come to our mind.
So I take it from a website from another university. So I think this is the perfect moment that all of us is getting frustrated maybe and getting started to work on and started to think what is mean by a research and how do we get prepared for it. So for example, what is a college level research? Remember that you are doing an undergraduate research and it is not a PhD or it is not an MPhil or a master's level PhD research project, because you don't need to be an Einstein at this moment to reveal something seriously. Yang සාපේක්ෂතාවයගේ හෙන ලොකු බරපතල මාතෘකාවක් පටන් ගන්න එහෙම එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් කරන්න පුළුවන් නම් හොඳයි. At your level, at the research college level, what they expect is that if you can compare two fish feeds and say the public that this one is better than this one, that is enough according to my knowledge, right? So that is very simple. Don't take it too much, but you need to take it to the adequate level. Otherwise you cannot be make it successfully. Can research again පොඩ්ඩක් බය වෙන්නත් ඕන. ඒකට ඩිෆෙන්සිව් මෙකැනිසම් එකකට ඉගෙන ගන්නත් ඕන. නමුත් එහෙම කියලා ඔයගොල්ලන්ට අයින්ස්ටයින් කෙනෙක් වෙන්න යන්න අවශ්‍ය නැහැ. එතකොට කොහොමද මම so these questions, what is a college research, how do I choose a topic, කොහොමද මාතෘකාවක් හොයාගන්නේ, අපි ඒකට එමු හිමිට how should I search for resources, then what is the best, what is there a best source to find information, or what is the best source, how can I find it, how can I, whether I can trust the information, or I have found my sources, so now what, I already have the information, now what should I do, then how and why should I give my give credit into the people I borrowed their information, why I should do that. So you need to find some answers. So there are some people called librarians, for example myself, and how we get the maximum benefit of these librarians. So there are 1001 of questions, right? I think as we all familiar with learning object outcomes, so I use several learning outcomes for this session as well, and I need to emphasize that there's a meaning, specific meaning for learning outcome. Why lecturers include it, why your teachers include this section specifically at the beginning, because they expect something from you. හැම වෙලාවෙම learning outcome කියන එකක් ඔයගොල්ලන්ට පේන්න තියෙනවා. ඒකෙන් යම් කිසි පාඩමක් අදහස් වෙනවා. ඒකෙන් lecturers බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා. එතකොට අපි සංවේදී වෙන්න ඕන. මෙන්න මේ තියෙන verbs. මේ තියෙන verbs are according to the cognitive process of Bloom's taxonomy. එතකොට මොකද්ද Bloom's taxonomy එක කියන්නේ? ඒකේ තියෙන cognitive processes මොනවද කියන එක ගැන මම විනාඩි 2-3කින් කතා කරන්න. එතකොට මම use කරගෙන තියෙනවා identify, carry out, evaluate, accomplish and apply කියන verbs ටික. එහෙමනම් දැන් මේ verbs වලට specific meaning එකක් තියෙන්න ඕන. එතකොට ඒ specific meaning එකට මම පෙන්නන්නම්. අය බලන්න මෙතන ඔයගලන්ට now I have used something called identify, apply, right? So this is the Bloom's taxonomy is there to tell you that to what extent that you need to learn a particular subject. අපි මොකක් හරි විෂයක් ඉගෙන ගන්න ගියාට පස්සේ ඒක මොනතරම් ලොකු level එකකට මොනතරම් මට්ටමකට අපි ඉගෙන ගන්න ඕනේද කියන එක ගැන අපිට අවබෝධයක් නැහැ. එහෙමනම් Bloom's taxonomy නම එකෙන් අපිට අන්නේ කියන understanding එක ලබා දෙනවා අපි කොයි level එකටද මේක follow කරන්න ඕනේ කියලා. උදාහරණයක් හැටියට if your teacher asks you to just understand, if he or she use something like understand or identify, that means that you need to just identify it in the applicable world,
ප්‍රැක්ටිකල් වර්ල්ඩ් එකේ ඔයගලන්ට අයිඩෙන්ටිෆයි මොකක් හරි concept එකක් උගන්වනවා. ඒ concept එකට අදාළ දේවල් ප්‍රැක්ටිකල් වර්ල්ඩ් එකේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට එක්සැමිනේෂන් එකට ප්‍රශ්න හදන්නෙත් එහෙමයි. ඔයගලන්ට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්ද කියන එක. උදාහරණයක් විදිහට for example they give some minerals. So what they expected from you in geology is to identify this mineral using some characteristics of that mineral. The exam එකකට practical exam එකකට minerals ටිකක් කියලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ you can identify it, or it could be some fishes. මාළු වර්ග වෙන්න පුළුවන්. ඒගොල්ලෝ identify කරන්න වෙන්න පුළුවන්. If they use something like apply, that means that they expect something more in the application level. So you need to execute it and show. For example, they are giving some samples of water samples and ask you to conduct some analytical chemistry methods to analytical method to find out the salinity or alkalinity or BOD, COD, whatever they requesting. So this Bloom's taxonomy explain it nicely with the verbs, the particular verbs you are using. So if they expect something from evaluate level, which means that you need to critically evaluate something. At the end of the lesson, you should be able to critically evaluate a concept in the society, in the real world. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට create කරන්න දෙයක්. They give something, or you need to consider a particular scenario in the real world and create something. එතකොට එක්සෑම් එකේදීත් ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් එකකට හරි තියරි එකකදී හරි ඒ බෑග්ග්‍රවුන්ඩ් ඉන්ෆර්මේෂන් ටික දීලා ඔයගොල්ලෝව ක්‍රියේට් කරන එකක් තමයි උත්තරයකට බලාපොරොත්තු වෙන්නේ. So same thing can be project up to college level research or undergraduate research, postgraduate, masters or postgraduate, PhD research, or even postdoctoral research. Postdoctoral කියන්නේ PhD එකක් කරාට පස්සේ කරන research. ඒ වගේ මට්ටමකට එනකම් නම් progress කරන්න පුළුවන්. එතකොට අපි දැනගන්න ඕන අපි මොන level එකද මේක touch කරන්න කියන එක. ඒක just understanding එකක් විතරක්ද නිකන් මතක තියාගන්න එකක් විතරක්ද ඕන. දැන් උදාහරණයකට මේකේ ෂෝක් example එකක් තිබුණා apply කියන level එකේදී what they expect from the apply level in the procedural level එකේදී execute කරනකොට you should be able to conduct or carry out some tests to evaluate the pH levels or something. For example, then in the remember thing, the cognition level of remember, then you should be able to recall something. For example, how to perform a CPR, PCR නෙමෙයි, polymer chain reaction නෙමෙයි, CPR කියන්නේ කෘත්‍රිම ශ්වසනය දෙන්නේ කොහොමද කියන එක මෙඩිසින් වලදී ඔයගලන්ට ඒක මතකයෙන් අපහු practice කරන්න පුළුවන්කම තියෙනවා. Something like that. So that is Bloom's taxonomy. Just Google it and try to find more if you are interested. Right. Then back to the lesson. So those are learning outcomes. Then so we are dealing with information, and they have, I mean, I am talking two concepts. I am talking about research. I also talking about information. So how these two combined, or what is the mutual relationship between these two concepts of research and information? අපි බලමු කොහොමද මේ දෙක සම්බන්ධ වෙන්නේ කියලා. එතකොට the bridge that link information and research is the information literacy skills. So information literacy skill is not something new. In Sinhala we can say it. So use information literacy and library skills for research. විද්‍යාත්මක පරීක්ෂණ සඳහා තොරතුරු සාක්ෂරතාවය. English literature, computer literature, dancing literature or something, swimming literature. You should have some literature for everything, and everything in the real practical world. So let's try to focus on knowing what is information literacy and how it is important with the lifelong learning as an introduction, because this subject could be a new subject for some specific participants. Now we have 255 right, participants. So among them
So information is basically that's something created by our own mind, and it has a meaningful value. It has a uh, kind of a value. For example, tidal variations. So this tidal variation or tidal patterns of a particular country, particular location for a given period of time is an information. And that information have a lot of means in different subject areas that they are applicable. So likewise, so awareness of information is really matters. While you are working in a particular field, for example, if you are working in painting, then you need to know everything and almost all everything, every concept in painting to do that job nicely. If you are in geology, so you need to be an expert to some level in geology. I'm talking about not only the bachelor's level. I'm talking about your future career level. ඔගොල්ලෝ රස්සාව කරන කාලෙදී ඔගොල්ලන්ට තියෙන ඕනි qualities මොනවද කියන එක දිහා. එහෙම නැත්නම් මේ කැම්පස් එකේ පාස් අවුට් වුණාට පස්සේ post graduate degree එකක් කරන්න වෙන රටකට ගියාට පස්සේ අපිට තියෙන්න ඕන කරන skill set එකක් තියෙනවා නම් අන්නේ දේ එක්ක තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ. So this is not only just focusing your bachelor's level degree. So I use information sources to create this presentation from US, UK, Europe, United States and Australia, or Asia, Oceania zones. එතකොට ඒ කොයි රටකට ඔයගොල්ලෝ ගියා වුණත් ඔයගොල්ලන්ට මේ දේවල් more or less experience කරන්න හම්බ වෙනවා. So in that applicable level or in that professional level, කවදා හරි දවසක ඔයගොල්ලෝ teacher කෙනෙක් වෙනවා නම්, mathematics teacher කෙනෙක් වෙනවා නම්, එහෙනම් ඒ information සම්බන්ධ awareness එක, there should be information awareness, and you should have the skill to gather that awareness of your information. Right. And also you need to know that there is an overload of information. That means usually there are too much of information in the information ecosystem. Ecosystem is the same ecosystem as you know in the environmental science. එතකොට තොරතුරු පරිසර පද්ධතිය කියන එක ගත්තාම ඒකේ information overload එකක් තියෙනවා. ඔයගොල්ලෝ මොකක් හරි තොරතුරක් සම්බන්ධයෙන් හොයන්න Google කරොත් සෑහෙන information තොගයක් හම්බ වෙනවා. ඒතකොට ඒක that noise, that overload of information is a noise, and we need to know how to manage it and get the maximum out of that information overload. Right? ඒතර මම මේ ගොඩාක් මේ theoretically අයින් කර කර පන්න යන්නේ because most of them, if you are interested, then you can write down it and Google later after. So what I'm doing is I'm trying to open you some gates to proceed by yourself. Then this guide will be help you in that journey to some extent. So you guys, we all are lifelong learners, and we should have the confidentiality and the ability of critical thinking to make this lifelong journey a success. Right? It is a continuous process, that the lifelong learning, we are not ending of getting things learning even while we are walking in the street. We are mistakenly select the wrong way to go home or somewhere. Learning, it's part of the learning process. So this process is never ending, right? So what is information literacy? So
So I have given the definitions, several definitions in both languages. You can please have a look, please go through. It's basically is a toolbox or a set of abilities to find whatever the information you are looking for and locate it, evaluate it, then organize them and apply them to whatever the information related work we are doing, and do the thing ethically. තොරතුරු ගැන අපි කතා කරද්දී විශේෂයෙන් ඒකේ ලොකු පරාසයක් ගැන කතා වෙනවා. නමුත් මෙතනදී අපි රිසර්ච් ප්‍රොජෙක්ට් එකක් කියන එක ගැන පොඩ්ඩක් ફોකස් කරලා තමයි තොරතුරු අවශ්‍යතාවය ගැන කතා කරන්නේ. ඒතකොට රිසර්ච් ප්‍රොජෙක්ට් එකක් සඳහා what are the information needed for a research project and how to locate them, how to evaluate them, and how we use it ethical manner to accomplish our task. So there's a video. Let's have a look. Hi, I'm Vanessa Slagle, and this is from the Memoirs of a Modern Librarian. This episode is on scholarly research. During your college experience, you're sure to have to write a research paper on more than one occasion. In order to be successful when writing a research paper, you must engage in scholarly research. So what is scholarly research? It is simply the act of locating authoritative sources of information written by experts in their field. These sources can be books or journal articles, print or electronic. In this case, using Google and Wikipedia just won't cut it. So how can you tell when information is scholarly and authoritative, not googly and wikitative? Many times you can determine if a work is scholarly by looking at the credentials and affiliations of the author or authors, usually listed somewhere on the resource. Sometimes a short biography of the author is listed somewhere in the book or article. This is one way you can tell if the author is knowledgeable about the subject. Next, look at the reference or bibliography page of the work. This allows you to verify the accuracy of the information in the text by looking at who the author has cited. Most importantly, you can determine if a work is authoritative if it has undergone peer review. Peer review is a process by which an author's research undergoes a period of evaluation by his or her peers in their profession. These experts determine whether or not the information in the author's work is accurate and reliable. Today, many research databases allow you to select only peer-reviewed material when searching for scholarly articles. So why aren't Google and Wikipedia ideal for doing scholarly research? First of all, anyone can put information on the web. Google and other popular search engines cannot guarantee for you if something is a reliable source of information. Also, the amount of information that exists online is overwhelming, and there is no academic standard by which the information is organized. Not only is it a lot more difficult to determine the reliability of information that is easily found online, but a lot of great research material is not accessible for free on the web. Now, I'm not saying that Google and Wikipedia don't have their place. They can be useful as jumping off points for finding basic information about your topic. Once you're headed in the right direction, use scholarly sources of information for your citations. This is where libraries and their resources come into play. Libraries subscribe to and pay quite a lot of money each year for scholarly journals, databases, and other material. These resources can be easily found from your library's website. While many scholarly journals are published in print, many of these resources and more are available in electronic format online. These are found using online research databases. One example of a research database is EBSCOhost Academic Search Premier. This database is a great tool that contains citations for newspapers, books, magazines, and journal articles. The content of this database covers a wide variety of subjects and disciplines, from art to science, and much more. You can limit your search results by selecting full text, peer review, and even the title of a publication. When conducting scholarly research, keep in mind that there are knowledgeable reference librarians who are equipped and eager to help you. They can be contacted via phone, email, online chat, or face-to-face at your library. Thank you for watching this installment of From the Memoirs of a Modern Librarian. Be sure to check out our next video on citing your resources. Hi, I'm... Okay. And there's a kind note, because there are so many participants are there who have the same name. So there are so many minuters are there.
So kindly rename your name, then we can have some statistics, and even if you ask the question, then I know, I can directly address to the person. So please rename while you are listening. Uh, so as that video explained, uh, that video is available online. So I can even share these presentations and everything. It's not a matter, but try to try to understand what these foreign people, non-native people, native English speakers accent, how just that is also part of your literacy, to understand what other people say in English, other people from English native countries. ඒ නිසා ඒකත් නිසා තමයි මම මේ සමහර වීඩියෝ ක්ලිප්ස් ෆාම් එකට දාලා තියෙන්නේ. සෝ එතකොට තොරතුරු අවශ්‍යතාවයක් අපිට ඇති වුණාට පස්සේ අපි කොහොමද ඒක අඳුරගෙන එතනින් එහාට වැඩ ටික කරගෙන යන්නේ කියන එක තමයි එතන මේ වීඩියෝ එකේදීත් කතා කළේ. ඒ වගේම මේ ඉන්ෆර්මේෂන්, too much of information ගැන සහ මේ මම කලින් කියපු කතාන්තර ටිකේ සාරාංශයක් අරගෙන තමයි ඒ ලයිබ්‍රරියන් කෙනෙක් විසින් වෙනත් විශ්වවිද්‍යාලයක, වෙනත් රටක විශ්වවිද්‍යාලයක කෙනෙක් කතා කරේ. ඒකට ඔබට තේරෙනවා වෙන්න ඕන අපි කතා කරන ඉන්ෆර්මේෂන් ලිටරසි සහ ලෝකේ වෙනත් අය කතා කරන ඉන්ෆර්මේෂන් ලිටරසි කියන්නේ දෙකක් නෙමෙයි එක. ඒ වගේම whenever you go into that out of the country, then it is easy for you to manage with the things. So there's a question. Can we? The question is that undergraduate can do evaluation study using pre and post studies. කියලා දැන් මම හිතන්නේ මෙතන අහලා තියෙන research methodology සම්බන්ධ ප්‍රශ්නයක් වෙන්න ඕන. Pre and post test කියලා කියන එක quasi experiment කියලා එකක් තියෙනවා. Experiment කියන්නේ design එක. I think that part is going there. You can do pre and post test. It depends on the supervisor and your interest. It's not a matter. Right? Basically, this skill set is there for you to apply anywhere, whether you're doing an action research. Nandasena Rattapala Mahacharya, Nandasena Rattapala wage action research එක කරත් ඔයගොල්ලන්ට මේ ටික ඕනේ වෙනවා. Right. So information literacy is therefore basically personal, professional and pedagogical applications. එතකොට අපි පුද්ගලික දෙයක් කරත් වෘත්තීය මට්ටමේ ප්‍රොෆෙෂනල් දෙයක්, යා ටීචින් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් නාරා නැට්ට වගේ ආයතනයක රිසර්ච් ඇසිස්ටන්ට් කෙනෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මරයින් පොලියුෂන් ප්‍රිවෙන්ෂන් ඔතොරිටි වගේ තැනක සේවය කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔය කොහේ ඒ ප්‍රොෆෙෂනල් ලෙවල් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් could be a lecturer or a teacher or a mentor or a librarian who using it for educational purposes වෙන්න පුළුවන්. ඒතර මෙන්න මේ කියන purposes ගත්තහම personal වෙන්න පුළුවන්, professional වෙන්න පුළුවන්, එහෙම නැත්නම් pedagogical වෙන්න පුළුවන්. ඒ ඕනම තොරතුරු අවශ්‍යතාවයක් සඳහා තමයි තොරතුරු සාක්ෂරතාවය කියන එක, එහෙම නැත්නම් information literacy කියන එක තියෙන්නේ. මෙතනදී අපි ගොඩක් කලාට ඒක use කරන්නේ educational සහ research purposes වලට. So your profession is doing research. So you are using it at the moment for doing a research or conducting a research successfully. Right? There are several models developed to explain the information literacy, and the best match, and we are going to discuss at today's session, is this 5 component model, which was derived by the American Library Association. So those the process of information literacy, or this toolbox of information literacy, we discuss under identify, find, evaluate, apply and acknowledge. All this information are available out there. So just you can, now you know the terms, you can go and have a look. So before that, I will show you a video which explain you the 5 component model. Most of us are familiar with the term literacy, and some of you may have heard of information literacy, but are not exactly sure what information literacy is.
It turns out information literacy is a distinct set of skills that gives us the ability to locate, evaluate, and use effectively the needed information. Information literacy can be divided into 5 separate components. Let's take a look at how each of these components applies to success in college or university and in real life. The first component is about identifying the nature and extent of the information you need. Academic examples include writing a thesis statement, creating a timeline and plan to complete a research paper, and differentiating between primary sources of information like findings from research and secondary sources of information like a book about the results. In the real world, the identify component shows itself as devising a search strategy to find information on buying a new home, identifying the difference between a published court decision and an article about that. මෙතන විස්තර කරන්න උත්සාහ කරන්නේ information literacy කියන එක අර මම කලින් කිව්ව 3P activities වලට personal professional pedagogical කියන activities වලට use කරන්න පුළුවන්. කියන එක that decision ඒ වගේම and deciding the usually ගෙදර දොරේ වැඩක් කරන්න ගියාම උනත් මේ කියන තොරතුරු ටික පාවිච්චි කරන්න මේ කියන skills පාවිච්චි කරන්න පුළුවන් කියන එක. Right? So where do we start? So the best place is to start is that we do some homework or we do some pre-research activities before we conducting research. So let me introduce you some pre-research activities. I think I use the same presentation made for Menuka's batch because it is familiar with you. So you can do this first thing. So what we need to do whenever we need to do a research is that so you need to stick to a familiar subject first. Then overall professional body එකක් හැටියට ගියා නම් කොහරි ආයතනයකට ITI හරි නාරා නැක්ඩ වගේ තැනකට ගියා නම් එහෙනම් then your job is to do the research. Then whatever it comes, you have to conduct the research. For example, the environmental impact taken place by this express pearl. So if you are working there, then you have to conduct the research and do the survey. Physical, chemical, biological, socio-economic perspectives you can cover. If it is not the problem, if you are an undergraduate, then you must have any specialization area. It could be OCG, it could be limnology, it could be biology, animal biology or whatever, geology. So then you need to select that. And there are not research topics to select. So what you have to select there is research problems. Right? So you need to start with by conceptualizing a research problem. So how can we conceptualize a research problem? Is that you need to have some serious discussions with your supervisor. ඔයගොල්ලන්ට රිසර්ච් එකක් කරන්න ගිහුවට පස්සේ අපි බලන්න ඕන සුපර්වයිසර් මොන ෆීල්ඩ් එකේද එක්ස්පර්ට් වෙලා තියෙන්නේ කියලා. If the supervisor is expertise in genetic engineering, then most probably you are also going to do something related with genetics. Then you need to run so many PCRs, something like that. And here, look here. So this is the 8-step model of research, and it explains this is the formulation of research problem. So this is the mostly the first step. To formulate a research problem, you need to have a thorough literature review, right? And there, the library is
started its duties here. Library is the place that provide you enough literature, online and offline literature. So it through this, using this literature, you can consider the steps of formulating a research. Then you can conduct a research by collecting required data and writing the proposal and everything. That is research methodology part. So what I need to emphasize is that literature review is a part of related with the information literacy. So you need the knowledge of information literacy for all of these steps, but basically conducting the literature survey. So what we can do there is we need to formulate a research problem. So the faculty asks us to conduct a research, but the research you need to find, you need to have a tentative title to conduct a research. So the tentative title means that this title can be subject to change. Right? To derive a tentative title, you should have a research problem. For example, if you are working on environmental pollution or toxicology, then you can take this recent environmental impact taken place by the express Pearl ship. So the problem is that the express Pearl ship has resulted a massive damage to the marine environment of Sri Lanka, right? So in this research, you are going to concentrate on how it damage to the what it could be social well-being of the people who are living in the coastal areas, or it could be, let's see the flora and fauna, or it could be faunal diversity. It could be some let's suppose socio-economic, the socio-economic life of the people ඒක කොහෙද උනේ මවුන්ට් අපි කියමුකෝ මවුන්ට් ලෙවෙනියා කියලා. මේක තමයි this is our research problem. So depending on this research problem, we can derive some research questions. There could be multiple research questions. What happened in the ship? Who are the affected parties? Then what are the social and economic impact? මේ වගේ අපිට research questions කීපයක් හදා ගන්න පුළුවන්. It could be 1 to 10, it could be any number. So depending on these questions, we can derive
objectives. It could be one or more objectives. For example, we can derive to investigate the damage caused to the coastal area. Right. Another objective can derive the this one, the socio-economic to investigate the socio-economic impact. මේ questions දෙක අපිට ගන්න පුළුවන්. මේ ටික අපිට හරි ගස්සගත්ත පස්සේ we can derive an tentative title. මොකද අපේ tentative title එක investigation of the socio-economic impact caused by the express and make a maybe so we can derive a tentative title like this. After that, we can, while we are conducting the research, we can make it to a better shape. එතකොට මෙන්න මේ pre-research activities ටික අපි කරගෙන තියාගත්තාම it will make our job very easy, right? So this is one such good article that we can I explain it to your the batchmates. So it was published by one of your colleagues who passed out from your faculty. So this is found from the social media. Facebook එකේ මේක හම්බුනේ. ඒකට මේ research කෙනෙක් හැටියට මේ වගේ දෙයක් දැක්ක ගමන් අපිට number අපිට ගණනාවක් research questions ඔළුවට එන්න ඕන මේ සම්බන්ධයෙන් කරන්න පුළුවන්. අන්නේ මට්ටමට ඔළුව super tune වෙලා තියෙනවා නම් හරි ලේසි ඔයගලන්ට මේ වැඩේ කරන්න. එතකොට ඒ වැඩේ කරන්න යන ලේසි ඔයගලන්ට රිසර්ච් එක කන්ඩක්ට් කරගෙන යනකොට මම අර ඉස්සෙල්ලා කිව්වාගේ ප්‍රී රිසර්ච් ඇක්ටිවිටීස් එක්කම මෙන්න මේ ටේබල් එකක් හදාගන්න. මොකක්ද ඔයාලා කරන්න යන රිසර්ච් එකේ මේක අත්‍යවශ්‍ය නැහැ මේක ඔයගොල්ලෝ දන්නවා already. Then the problem අපි ඉස්සෙල්ලා රිසර්ච් ප්‍රොබ්ලම් එකක් ඩිරයිව් කරා. ඒ ප්‍රොබ්ලම් එක මේකට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒකට අදාළ රිසර්ච් questions ටික අපිට මේකට ලියා ගන්න පුළුවන් මොනවද කියලා one by one. ඒ රිසර්ච් question එකක් හෝ කීපයක් අපිට එකතු කරලා sorry research questions එකක් හෝ කීපයක් එකතු කරලා අපිට පුළුවන් මේ විදිහට objectives නිර්මාණය කරගන්න. ඒ objectives අපිට මේවයි සඳහන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒකට යෝජනා කරන method එක මොකක්ද කියන එක මේකේ දාන්න පුළුවන්. ඕනනම් statistics use කරනවා නම් මොන statistical analysis එකද අපි මේකට use කරන්නේ කියලා මේක මේ form එක හදා ගන්න මේ table එක හදා ගන්න පුළුවන්. හදලා you can include this to your research proposal and discuss it with the supervisor and submit to the board of studies. එතකොට ඒකෙන් ඒ proposal එකට approval එකක් අපිට අවශ්‍ය නම් ගන්න පුළුවන්. right? එතකොට sorry එතකොට මේ විදිහට pre research activities අපිට සිද්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි research problem එක identify කරනකොට අපිට අපි කියන්නේ ඒකට research gap එකක් identify කරනවා කියලා. That means that if you are working on applicable research or it could be some theory related research එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් applied research එකක් වෙන්න පුළුවන්. ඒ කොයිද කරා මේ දක්වා researchersලා කතා කරපු මට්ටමක් තියෙනවා research එකක. එතකොට
කොයි තරම් දුරකට ඒගොල්ලෝ මේ ගැන ඉන්වෙස්ටිගේට් කරලා තියෙනවද? ඒ ඉන්වෙස්ටිගේට් කරලා තියෙන ලෙවල් එක කොච්චරද? එහෙනම් එතනින් එහාට මට කොච්චරක් ඉන්වෙස්ටිගේෂන් එකක් කරන්න පුළුවන්ද කියන එක. Especially the methodology. You can reuse the methodology. For example, if you are doing some research on fish coloration or fish feeds, the easiest example, you can somebody else make a test that how this pumpkin or some other beetroot or something create the coloration of fishes. Then same technique can be used for another instance. වෙනත් පළතුරක් හරි එහෙම නැත්නම් වෙනත් එළවලුවක් හරි එකක් අරගෙන අපිට පුළුවන් ඒක ටෙස්ට් කරන්න මේ මෙතඩොලොජි එක යූස් කරලා. right? එතකොට අපි බලමු information need එකක් ආවට පස්සේ identify කරනකොට අපිට යූස් කරන්න පුළුවන් ටෙක්නික් එකක් මොකක්ද කියන එක. මොකද අපිට සිද්ධ වෙනවා මේ ටොපික් එක narrow down කරගෙන අපිට අවශ්‍ය කරන නිසි තොරතුරු ගාවට පහසුවෙන් ළඟා වෙන්න. එහෙනම් there are several techniques you can use to do that. The first thing is we can draw a mind map. ඒතර mind map එක කියන්නේ මහ ලොකු දෙයක් නෙමෙයි. අපි කතා කරන problem එක අපිට පුළුවන් මේ විදිහට center එකකට දාගෙන ඒක එක එක විදිහට ඒකේ කොටස් වලට කඩා ගන්න. උදාහරණයක් හැටියට අපිට පුළුවන් අපේ topic එක derive කරන එකේදී අපි ගත්ත ක්‍රියාමාර්ග ටික මේක ලියන්න. problem එක මොකද්ද? ඊට පස්සේ ඒකට මේ ඒ problem එක achieve කරන්න අපි හදන objectives මොනවද ඒ විදිහට. ඒතර මේ methodology එක නම් methodology එක මෙතනට ගත්තා. කොහොමද මොකද්ද ගන්න methodology එක. ඒ විදිහට we can make a mind map like this. Then the mind map is something like that, a complete drawing like this. ඒතර මේ drawing එක බලනකොට අපිට හොඳ අවබෝධයක් එනවා මොනවද මේකේ අපි ඊළඟට ගන්න ඕනේ step එක මොකක්ද කියන එක ගැන අවබෝධයක් එනවා. Right? Then what we have to do is find the required information. Now there are something called searching techniques, and these searching techniques can be used to find the required information. අපි බලමු කොහොමද මේ searching techniques use කරන්න කියලා. There are several types of searching techniques. Right? අපි basically ගත්තාම searching techniques කියලා අපිට කියන්න පුළුවන් අපි සාමාන්‍යයෙන් මොකක් හරි information එකක් හොයන්න ගියාම කරන්නේ directම ඕනනම් ඒක Google කරන්න පුළුවන් නේ. For example, if we express per මේ ගහපු ගමන් එනවනේ. ඒතර express per ගැන videos තියෙනවා, news තියෙනවා. ඒ කියන්නේ එක එක විදිහේ තොරතුරු මේකේ ඇතුළත් කරලා තියෙනවා. හැබැයි but we are not going to use each and every of these information as it is. එහෙමනම් we can use some searching techniques to narrow down our search results. So we can use Google Advanced Search. Google Advanced Search එකට ගියහම මම ඔයගලන්ට කියලා දෙන්න ඕනි කරන ඔක්කොම searching techniques ටික මෙතන තියෙනවා. එතකොට අපි express pearl ගැන හොයන්න පුළුවන්. හරි. ඊට පස්සේ then we can find the exact phrase. අපිට ඕනි pollution. ඒක තියෙන්න ඕන. එහෙම නැත්නම් we can also include any other word එකක් මේකට දාන්න පුළුවන්. එහෙම නැත්නම්
සමහර words අපිට exclude කරලා දාන්නත් පුළුවන්. Any of these words අපි කිව්වොත් socio මේ විදිහට socio economic වගේ එකක් අපිට මේකට include කරන්න පුළුවන්. ඒ වගේම language අපි මේකට අදාළ language එක මොන region එකේද මේක ඕන නම් ශ්‍රී ලංකා කියලා අපිට limit කරන්න පුළුවන්. ශ්‍රී ලංකා කියලා then කොච්චර කාලයකට පස්සේද පළවෙච්ච ඒවාද මේකේ තියෙන්න ඕනි කියලා අපිට limit කරන්න පුළුවන්. දැන් මේ express pearl නම් we know that express pearl catastrophe happened recently, but for some other things like geological related thing or any other taxonomical related thing, then it is not the last minute or last 24 hours, it could be years, so better to remain it anytime. Then the site or domain, you can limit. I only need information from let's say .edu or .org මේ විදිහට ලිමිට් කරන්න පුළුවන්. හැබැයි දැන් මේ වගේ සිනාරියෝ එකකදී අපිට නිවුස් වල පළ වෙච්ච දේවලුත් සමහරට බලන්න වෙයි. ඒක නිසා better you remain it when එතන filters දාන්න නැතුව ඉන්න එක හොඳයි. then file type එක any format එකක් වෙන්නත් පුළුවන්. ඔයගොල්ලෝ කෙලින්ම direct article එකක් බලාපොරොත්තු වෙනවා. ඒක PDF වගේ තැනකට limit කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් any format තියලා බලන්නත් පුළුවන්. අපි බලමු search කළා මොනවා හරි එයිද කියලා මේකට. right එතකොට බලන්න ගොඩක් updated information ආවා course sea of trouble daily news එකකින් ආවේ. එතකොට අපි limit කරපු නැති නිසා .lk වලින් මේකේ ඇවිල්ලා තියෙනවා .edu නම් එකක්වත් ඇවිල්ලා නැහැ වගේ. අපි ඕන limit කරලා බලමු ඒක. .edu කියන්නේ education කියන එක. මේ 2017 වෙච්ච එකක්. එහෙනම් මේක අපිට related වෙන්න විදිහක් නැහැ. මොකද express pearl කියන එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි කියලා අපි කියලා තියෙනවා. ඒක නිසා මේ විදිහට අපිට එක මට්ටමකට limit කරගන්න පුළුවන් අපේ searching එක. එතකොට ඔයගලන්ට පේනවා මෙයා මේ searching query එක ලියාගෙන තියෙනවා express pearl socio or economic කියලා. ඒ කියන්නේ socio හරි economic හරි. ඒවට කියන්නේ අපි boolean gates කියලා. ඒතකොට තව එකක් ඒ වගේ and gate එකකුත් දාගන්න පුළුවන්. එතකොට express pearl and socio or economic බලමු මේකට execute වෙයිද කියලා. ඔව්. එතකොට results ගානක් එනවා. මෙන්න මේ O අකුර and කරොත් මම මේක result එක වැඩි වෙන්නත් ඉඩ තියෙනවා. ඒක වැඩි වෙනවා. මොකද මෙතන socio වලටත් හොයනවා economic කියන එකටත් හොයනවා. එතකොට express pearl කියන එක අපිට ඕන නම් plus එකක් දාන්න පුළුවන්. එතකොට පොඩ්ඩක් අඩු වෙනවා express pearl කියන එකට. ඒ වගේම marine pollution කියන exact word එක තියෙන්න ඕනි කියලා මේ quotation marks අස්සේ දාලා තියෙනවා. අර නිකම්ම search query එකක් වනලා දානවට වඩා මේ විදිහ එකක් use කරාම අපිට යම් මට්ටමකට සාධනීය උත්තරයකට ලං වෙන්න පුළුවන් අපේ searching techniques වල. ඒ වගේම you can use Google Scholar. Google Scholar is also such a searching technique. ඉතින් ප්‍රශ්නකුත් අහලා තියෙනවා sir, some of the research papers in Google Scholar cannot download. We only can read the abstract. How can we download those, right? බලමු එහෙම එකක් වෙයිද අපිට කියලා. මට subject area එකකුත් කියන්න පුළුවන් නම් the name is not there. FS578 number එක. If you can chat me the subject area, we can have a look real time scenario for that question. එතකන් අපි හොයමුකෝ වෙනත්
මොකද්ද හොයන්නේ අපි? For example, yeah, it's very nice. Okay, thank you, Niroda. So she's giving me some keywords. Thank you again because you remind me something. It is we are using these terms. We call them keywords, right? Because this webinar, I'm not doing it as how I do a regular lecture or something. This is an interactive session. Lecture එකක් කරන විදිහට කරන්න බෑ. මොකද මෙනු කලට අපි ඒ දවස්වල පැය 60ක් කරා මේක. So it is a huge subject. ඒක ඇඟට කාවදිනකන් උගන්වන්න ඕනේ විෂයක් practically. ඒ නිසා approach එකක් මම ඉස්සෙල්ලා ගත්තා ඔයගොල්ලන්ට කොහොමද මේකට ලං වෙන්න පුළුවන් කියන එකට. Anyway, අපි මේ වගේ example එකක් ගත්තොත් මෙතන බලන්න they are showing some leads, some results, psychological impact of COVID-19, and the HTML version is there. So if an article is available in the HTML format, you cannot download it usually. හැබැයි මේක Oxford Academic කියන එකකින් ඇවිල්ලා තියෙන්නේ. ඇත්තටම නිරෝධා අපිට දීපු ලීඩ් එක හරහා හොඳ තැනකට මේක ගන්න පුළුවන්. මේක free article එකක්. See? This one is a free article. මේ බලන්න මේක free article එකක්. So anybody can download it. එතකොට අපිට කරන්න ඕන මෙතන තියෙන PDF කියන link එකෙන් ගිහිල්ලා ඒක download කරන්න පුළුවන්. Most of the COVID related things are coming from are free. Make it this one. The PDF is available in the topmost corner here. ගිහිල්ලා බලුවොත් PDF එකට access කරන්න පුළුවන් COVID නිසා. මේ වගේ එකක් ගත්තොත් අපි බලමු PDF එකකුත් තියෙනවා. Conservation biology නිසා ඒවත් ඇවිල්ලා තියෙනවා. right ඒකත් එනවා. එහෙමනම් මේකේ so පෙන්ලා නැහැ මොන වගේ source එකකින්ද මේක එන්නේ කියලා අපි ඒක බලමු JSTOR වලට. So it is available at the JSTOR and we cannot download this because the university is not subscribed to these journals. And I will show you how we could reach some of these unsubscribed journal not through any illegal manner, but the university has paid for this. අපේ campus එක ලක්ෂ ගාණක් මේවට ගෙවලා තියෙනවා. ඒතර ඒ ගෙවපු journals වලින් මේක ගන්න කොහොමද කියන එක මම ඉදිරියේදී පෙන්නන්නම්. At the moment, let's stop to this one. The Google Scholar is there to search you, to facilitate you searching scholarly related articles. Hari? Sorry. ඊට පස්සේ Google Scholar, Google Advanced Search, Google Citations, right? ඒ වගේම මෙතන අපි මොකක් හරි ආටිකල් එකක් මොකක් හරි once we are searching for some information, then we also get something called cited by here. ඔගොල්ලෝ zoom කරගෙන හිටියා නම් sorry මමත් zoom කරා ඒක හිට මෙහෙට යන්නේ නැති. Cited by 251ක් තියෙනවා. ඒ කියන්නේ තව 251 දෙනෙකුත් මේක මේ ආටිකල් එක use කරලා තියෙනවා. ඒ වගේම ඒකට related articles උත් තව මෙයා අපිට පෙන්නලා තියෙනවා. එතකොට අපි click කරොත් cited by කියන එකේ මේ තියෙන්නේ ඒකට related වෙන මේ කියන්නේ මේ අදාළ article එක cite කරපු අනිත් අය තමයි මෙතන මේ පෙන්නන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒක cite කරගෙන තමන්ගේ article වලට දාගෙන දෙනවා. අපි මේක click කරොත් සමහර විට ඒක download කරන්න බෑ. දැන් ඔය ඉස්සෙල්ලා කවුද the name is not there.
FS 578. The answer for your question is some we have to pay because they are proprietary journals and we have the university is not subscribed to these journals, so we have to pay. එහෙම නැත්නම් ඒගොල්ලෝ abstract එක විතරක් පේනවා. ඉතින් ඇත්තටම අපිට abstract එක කියවුවාම මේක අපිට directly related ද නැද්ද කියන එක we can understand whether this article is related or not, especially abstract එකක් ගත්තාම ඒකේ මේ මුල කොටසේ අපි ඒගොල්ලෝ පොඩි introduction එකක් තියෙනවා, ඊට පස්සේ problem එකක් එයි, ඊට පස්සේ සමහරට results හරි එහෙම නැත්නම් method ගොඩක් වෙලාට methodology එකේ. අන්නේ methodology කැලේ තමයි වැදගත් වෙන්නේ. යා මොකද්ද follow කරපු methodology කියන එක. ඔව්. right. ඊට පස්සේ results ගැන මේකේ කියලා තියෙනවා. ඒත් මෙන්න මේ කොටස් ටික හරියටම හරිනම් you can write to a librarian with this DOI, digital object identifier එකක් එක්ක මෙන්න මේකක් එක්ක librarian කෙනෙකුට ලියන්න ඕනේ මට මේ article එක හොයලා දෙන්න කියලා. There are illegal ways to download it, so you can first better to try with some librarian in your university wherever you learn to find this information. ඒ වගේම classically මම ඔයගලන්ට තවත් information sources, open access sources තියෙන දා කියන මෙන්න මේ ටික පොඩ්ඩක් ලියාගෙන පස්සේ search කරලා බලන්න. ERIC database එක, DOAJ database එක. If you can take a screenshot, just take the screenshot, then you can search it later on. එතකොට ethos කියන site එකේ තියෙනවා British Library එකේ PhD MPhil theses directly download කරන්න පුළුවන් පාසුකමක්. හරි ෂෝක් නේ. නම ගම වෙනස් කරලා submit කරන්න පුළුවන් නේ. ඒක එහෙම කරන්න බෑ. ඒගොල්ලෝ ඒක හොඳටම මේක කරලා තියෙනවා. එහෙම කරන්න බැරි වෙන විදිහට. මේ විදිහට ගත්තොත් මේ තියෙන open access PhD thesis එක fishes and fisheries in the seagrass beds of මට කියව ගන්න බෑ මොසැම්බික්, northern මොසැම්බික් වල තියෙන්නේ. එතකොට මේක ඇවිල්ලා යෝක් යුනිවර්සිටි එකේ කරපු PhD එක, PhD thesis එක. ඒක ඩවුන්ලෝඩ් කරන්න. ඒක තමයි හැම PhD තියෙ හැබැයි මේක open access කියලා තියෙනවා. You need to log in to continue. Right. මේ විදිහට right. මේ විදිහට related thesis එකක් ඔයගලන්ට තියෙනවා නම් ඒක මෙතනින් ගන්නත් බැරි නම් download කරලා ගන්නත් බැරි නම් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ රුහුණ යුනිවර්සිටි එකේ librarian කෙනෙකුට කතා කරලා එතන තියෙනවා digital document delivery service කියලා service එකක්. ඒ service එක හරහා website එක නම් තාම update වෙලා නැහැ. මේ website එක මේ දවස්වල පහුගිය දවස්වල හදා තිබුණා. මම අන්තිමට එනකොට මේක update කරයි ළඟදීම. එතකම මම හිතන්නේ librarian ඒ ටික මෙතන තියෙනවා document supply service කියලා. right? මේ අපේ ඉන්නේ library එකේ OPAC එකේ online public access catalog එකේ මේකෙන් library එකේ තියෙන පොත්පත් search කරගන්න පුළුවන් මොනවද තියෙන්නේ කියලා. ඒතර document supply service කියන එකට ගියාම මේක හරහා පුළුවන් British Library එකේ තියෙන my name is also there but it is cannot be I'm not there anymore, but anyway you can contact one of these librarians for your faculty. It is Mrs. Sakuntala. You should contact her and write her regarding some information from the British Library. British Library ke website එකට ගියාම ඔයගලන්ට අවශ්‍ය කරන material එකක් තියෙනවා නම් අපිට ඒක search කරලා අපි ගාවට ගෙන්න ගන්න පුළුවන් ඒ soft copies ඒ මෙන්න මේ service එක හරහා. මෙන්න මේ service එක හරහා document supply service එක හරහා. එතකොට මෙතෙන්ට ආපු නිසා මේකෙනුත් මම searching techniques කීපයක් කියලා දෙන්නම්. එතකොට
library OPAC එකක් ඕනම යුනිවර්සිටි එකකට library OPAC එකක් තියෙනවා. ඒ OPAC එකේ අපිට limit කරන්න පුළුවන් title එකට, author ට, subject එකට, ISBN එකට අපි මේවා දන්නවනම් අපිට මේවා limit කරන්න පුළුවන්. ඒ වගේම all of you have access to a library account here, right? So using this library account you can maintain your own library account. You can communicate with the library very easily. දැන් අපි මොකක් හරි පොතක title එක විතරක් නම් දන්නේ. Okay. හරි. This one, right? අපි පොතක title එකක් විතරක් නම් දන්නේ අපිට limit කරන්න පුළුවන් title එකට විතරක්. ඒකල්ල ඒකේ නමෙත් අපි දන්නේ කෑල්ලයි නා මම ඉස්සෙල්ලා දැක්කනේ ඒ නමේ කෑල්ලයි type කරේ ඊට එක්කම අපිට while card එකක් use කරන්න පුළුවන් percentage mark එක. එතකොට මඩවල කියලා පටන් ගන්න එකෙන් එන ඕනම එන records ටික පේනවා නේද? එතකොට මඩවල දුව කියන එකට අපිට reach වෙන්න පුළුවන්. ඒ වගේ මේ ඕනම එකකට limit කරලා බලන්න පුළුවන්. මේක නැත්තම් අපි මේ මුළු library එකේම හොයන්න ගත්තොත් එහෙම දැන් මෙතන research 8යි තියෙන්නේ. හැබැයි බලමු. ඔව් 8යි එන්නේ. නමුත් සමහර දැන් biology වගේ oceanography වගේ ඒවා හොයන්න ගියාම narrow තැන් වලට හොයන්න ගියාම මෙතනින් limit කරගන්න එක අපිට වාසිදායක වෙන්න ඉඩ තියෙනවා. හරියටම හරියන result එකකට ලං වෙන්න. ඊට පස්සේ මේකෙත් තියෙනවා advanced search එකක්. මේකෙත් lucent search engine එකක් තියෙන්නේ. ඒකේ කෙලින්ම provide කරලා තියෙනවා boolean gates. අපිට keywords use කරන්න පුළුවන්. ඒක limit කරන්න පුළුවන් subject එකට, title එකට මේ විදිහට. අපි ගත්තොත් oceanography and keyword marine and keyword බලමු මෙහෙම එකට එකක් එයිද කියලා අපිට සර්ච් කරන්න පුළුවන්. ඒ වගේම තව ගොඩක් ඒකේ limitations limit කරන්න දේවල් තියෙනවා. මෙතන එනවා results 20ක්. ඇත්තට biological oceanography and introduction මේ විදිහට එනවා. එතකොට අපිට ඕනම් biological කියලා අයින් කරගන්න ඕන නම් අපිට කියන්න පුළුවන් මෙතන oceanography or marine not biology කියලා. oceanography වලට සහ marine වලට අදාළ දේවල් ටික විතරයි යන්නේ. biology කියන ඒවා එන්න එපා කියලා තමයි කියන්නේ. එතකොට 34 ඇවිල්ලා තියෙනවා. කලින්ට වඩා උත්තරේ වැඩි වෙලා තියෙනවා. Okay. Anyway, so we are using these searching techniques to reach whatever we are looking for in a limited time. එතකොට boolean keywords ඒ දේවල් අපි use කරා. ඒ වගේම we can there are some other services as well as that video explained there. The EBSCO host is also can be used for to find the related information or to find a better place to start a research. Search question එක පටන් ගන්නකොට අපි අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට problem identification කරන්න යනකොට current trends මොනවද කියලා අඳුනා ගන්න යනකොට අපිට පුළුවන් subject එකට තෝරලා ඒ subject එකේ current trends මොනවද කියලා බලා ගන්න. ඒකෙන් ඒක හරහා අපිට අදාළ තැනට reach වෙන්න පුළුවන් බොහොම ලේසියෙන්. මේ ටික ඔක්කොම ගැන මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. And there are so many other searching portals that we can search on. එතකොට අපි identify කරගත්ත අපිට research එකක් කරන්න තියෙනවා කියන එක, තොරතුරු අවශ්‍යතාවයක් තියෙනවා කියන එක, then we articulate our information need using mind maps, and we also conduct some pre-research activities to derive a research problem or to find a research gap. ඉස්සෙල්ලාම research gap එකක් හොයාගත්තා. ඒකෙන් research problem එකක් identify කරා. ඒ research problem එකට අපි research questions හදලා ඒ ඔස්සේ කියවන්න ඕනේ. literature search කරන්න ඕනේ. keywords හදා ගන්න ඕනේ. literature search කරන්න ඕනේ.
ලිටරචර් සර්ච් කරගෙන අපිට පුළුවන් එන්න ඔබ්ජෙක්ටිව්ස් වලට. ඒ ඔක්කොම අපි කරන්නේ educated manner එකකට. ඒ කියන්නේ නිකන් අපිට හිතෙන්නම් වාලේ අපි keywords දාගෙන වැඩ කරන්නේ නැහැ. දැන් මොකද ඔබ්ජෙක්ටිව් එකෙන් පස්සේ අපිට hypothesis test කරනවා නම් අපිට hypothesis එකක් derive කරන්න වෙනවා. ඒතර hypothesis එකක් කියලා කියන්නේ educated guess එකක් කියන එක. අපි දෙයක් හරියට ස්ටඩි කරලා තමයි guess එකක් guessing කරන්නේ. ඒ කියන්නේ express pearl වගේ එකකින් වෙන්න පුළුවන් socio economic impact එකක්. එහෙමනම් අන්න ඒ වගේ දේවල් අපිට guess කරලා කරන්න පුළුවන්. ඒ වගේම අපි we need to be familiar with this information timeline. දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මොකක් හරි සිද්ධියක් වෙච්ච ගමන් ඒව Facebook වගේ එකක යනවා. දැන් රිසර්ච් එකකට මේ ප්‍රොබ්ලම් එකක් හොයා ඉන්න කෙනෙකුට මේ වගේ තැන්වල අපිට ඒක මේ නිතරම ටච් එකේ ඉන්න පුළුවන්. social media, television, newspapers, එතකොට එහෙම නැත්නම් books, magazines, encyclopedias වගේ දේවල් වල කලාතුරකින් එන්නේ ඒවා ගොඩක් පබ්ලිෂ් වෙන කල් යන නිසා මේ වගේ තැන්වල ඉන්න පුළුවන්. ඊට පස්සේ find අපි තොරතුරු හොයාගත්ත searching techniques පාවිච්චි කරලා then evaluate. Information evaluation වලට ගියාට පස්සේ there are some several methods that we could use to evaluate information. ඒක ටෙස්ට් ගොඩක් තියෙනවා. This is one of such test. CARP test කියන එක. ඒකෙදි බලන්නේ අපි හොයාගන්න තොරතුරේ තියෙන currency එක කොච්චර මේක අලුත්ද කියන එක. එතකොට මේක කවද්ද ලියලා තියෙන්නේ, කවද්ද publish වෙලා තියෙන්නේ, ඒ වගේ තොරතුරු බලනවා. ඒතකොට ගොඩක් කලාවට it is better we could use very recent information. It depend on the subject. දැන් taxonomy වගේ එකක් ගත්තොත් ඒවා පරිණාම ඒ විෂයන් පරිණාම වෙන්නේ අඩුවෙන් නිසා අපිට ඒකේ currency එක අඩු වෙනවා. ඊට පස්සේ authority කවුද මේක ලියලා තියෙන්නේ, මේක කොච්චර validද, ඒ වගේම මේකට citations මම අර ඉස්සෙල්ලා Google citation වල පෙන්නුවා වගේ මේකට citations කොච්චරක් ඇවිල්ලා තියෙනවද, තව කට්ටිය කී දෙනෙක් මේක how many other people use this likewise. Then the reliability, you can just simply search on CARP test and go to the web and find more information. Reliability is how far we can trust this the information that we found. එතකොට ගොඩක්ලාට ඔන්ලයින් සෝස් එකක් නම් අපිට බලන්න පුළුවන් මේක .edu. දැන් මේකත් මම අරන් තියෙන්නේ ඔයගලන්ට පේනවා නම් .edu.au. ඒ කියන්නේ education.australia කියන එකෙන් තමයි අරන් තියෙන්නේ. එතකොට අපි ඉන්ෆර්මේෂන් ගන්න තැන ක්‍රෙඩිබල් වෙන්න ඕන. ඒ සෝස් එක ක්‍රෙඩිබල් සෝස් එකක් වෙන්න ඕන. එහෙම නැත්නම් මේක peer review කරලා තියෙනවද? අර ඉස්සෙල්ලා වීඩියෝ එකේ මම peer review ගැන පොඩ්ඩක් කිව්වා. ඒක peer review කරලා තියෙනවද? කවුද මේක ලියලා තියෙන්නේ? professional association එකකින්ද? එහෙම නැත්නම් expert writer කෙනෙක්ද මේක ලියලා තියෙන්නේ කියන එක. දැන් උදාහරණයක් හැටියට අපි ප්‍රොෆෙසර් රුචිර කුමාරතුංග ගත්තොත් මැඩම්ගේ සබ්ජෙක්ට් එකේ එක්ස්පර්ට් කෙනෙක්, ලංකාවේ ඉන්න නම්බර් 1 සයන්ටිස්ට් කෙනෙක්. එතකොට මැඩම් මොකක් හරි පොතක් ලියලා තියෙනවා ඒ සබ්ජෙක්ට් එක ගැන. ඒ වගේම මම ලයිබ්‍රරියන් කෙනෙක්, මාත් ඒ සබ්ජෙක්ට් එක ගැන පොතක් ලියලා තියෙනවා. එතකොට ඕගොල්ලන්ට මේ පොත් දෙකම ලයිබ්‍රරි එකේදී හම්බුනහම ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ගන්න ඕනේ ප්‍රොෆෙසර් ලියපු පොතක්. මොකද අවුරුදු ගානක එක්ස්පීරියන්ස් එක, හොඳ විෂය දැනුමක් එක්ක ඒ සබ්ජෙක්ට් එකේ PhDs ඒවත් ඔක්කොම එක තමයි මැඩම් ප්‍රොෆෙසර් ඒ පොත ලියන්නේ. නමුත් මම අවුරුදු ගානකට කලින් ඉගෙන ගත්ත දැනුම පදනම් කරගෙන තව සෝසස් ටිකක් පාවිච්චි කරලා මටත් එකක් ලියන්න පුළුවන්. නමුත් මගේ පොතට වඩා ක්‍රෙඩිබල් වෙනවා, රිලයබල් වෙනවා ප්‍රොෆෙසර් ලියපු පොත. ඒ වගේ අපි reputed publishersලා, reputed authorස්ලා ගාවට හැම වෙලාවෙම යන්න උත්සාහ කරන්න ඕනේ. ඒ වගේම so what is the purpose that we use it? Whether it is giving an opinion, එක කොහෙට හරි political හරි social හරි, එහෙම නැත්නම් ඔය කැපිටලිස්ට් ඔය අලුත් ධනවා නූතන පශ්චාත් නූතනවාදී වගේ ධනවාදී පැත්තකට මේක කොහෙට හරි ට්‍රෙන්ඩ් එකක් තියෙනවද කියන එක ඒ පබ්ලිකේෂන් එක හරහා අපි ඔබයා වෙන්න ඕන. එතකොට ඒ විදිහට අපිට පුළුවන් information evaluate කරගන්න. Before we use information, better to evaluate it. Right? There are so many methods for information evaluation. Then we can apply it. So while we are applying, we can use academic writing techniques such as quoting, paraphrasing, synthesizing,
Yes, that's a good question, Nirodha. The fake information is one of the most current topic that people are discussing at the moment in information science. I saw even the fake news is fake information is somewhere around there in some websites. So anyway, so we could avoid fake information to some level by limiting our search, or if we could get information from trusted sources like .edu, .org, .gov, LK නම් කොච්චර දුරට ඇත්ත කියනවද දන්නේ එහෙම නැත්නම් gov.au හරි එහෙම නැත්නම් UK ඔය විදිහට මේ වගේ trusted sources වෙන්න පුළුවන් MIL කියලා තියෙන්න පුළුවන් military ඒවා .mil ඔය විදිහට trusted information sources තියෙන්න පුළුවන් ඒ වගේම තමයි අර ඉස්සෙල්ලා මෙතන කතා කළා වගේ මේක authority එකක් තියෙන කෙනෙක්ද මේක කොයිතරම් දුරට authorized එහෙම නැත්නම් ඒ author එකේ තියෙන credibility එක මොකක්ද ඒ වගේම how many other people have cited this one ඉස්සෙල්ලා Google Scholar වල citation ගැන පෙන්නු ඕගලන්ට කී දෙනෙක් මේක cite කරලා තියෙනවද ඒ වගේම you must have your common sense එතකොට මේ කියලා තියෙන දේ වෙන්න පුළුවන් දෙයක්ද කියලාත් අපිට හිතෙනවනේ right and මම අත්දැකීමෙන් දන්න දෙයක් තමයි මේ සමහර information derive කරලා තියෙන country එක එච්චර හොඳ නෑ කියන එක නමුත් some countries that they doing for publicity and other monetary purpose සල්ලි හම්බ කරනවා වගේ purposes වලට සමහර information පාල කරනවා for example some people earning from YouTube and Facebook Twitter social media so whatever the information they found ටගල වීඩියෝ එකක් හදුවා දැම්මා ඒතර මේ මිනිස්සු බලන සැරයක් ගන්න ඒගොල්ලන්ට ඒ account වලට සල්ලි යටිනවා ඒතර ඒ හරහා ඒගොල්ලෝ දිනුනේ මේ සල්ලි හම්බ කරන්න උත්සාහ කරනවා මිසක් real information එකක් දෙන්න බලන්නේ නැහැ. ඒතර it is a little tricky අපි කියවන එක information එක ඇත්තටම fake එකද නැද්ද කියලා හොයාගන්න එක විශේෂයෙන්ම .com කියන sites වලින් අපි use කරනකොට ඒවා commercial sites මේවා use කරනකොට අපි පොඩ්ඩක් අනිත් පැත්තට cross check කර තමයි අර evaluation techniques පාවිච්චි කරලා තමයි යන්න ඕන. හරි? ඊට පස්සේ information apply කරනකොට අපිට පුළුවන් මෙන්න මේ වගේ academic writing technique quoting, paraphrasing, summarizing, synthesizing වගේ techniques පාවිච්චි කරන්න. එතකොට quoting කියලා ගත්තාම අපිට පුළුවන් අපි ගත්තොත් academic journal එකකට access වෙන්න. එතකොට මේ වගේ journal වල අපිට keywords පාවිච්චි කරලා අපිට අවශ්‍ය කරන තොරතුරු සොයන්න පුළුවන්. එතකොට අපි කිව්වොත් අපි මේ වගේ කොටසක් ගත්තොත් අපිට පුළුවන් අපිට මේ entire කොටසක් අපි ජර්නල් එකකින් ගන්නවා නම් ඒ කොටස අපිට පුළුවන් quotations mark ASCII use කරන්න. ඒකට අපි කියනවා quote කරනවා කියලා. හැබැයි quote කරනවා කියනකොට අපිට මේකේ source එක අපි මේක ගත්තේ කොහෙන්ද කියන එක මොකක් හරි quote කරනවා නම් ඒක ගත්තේ කොහෙන්ද කියන එක සාමාන්‍යයෙන් mention කරන්න ඕන. හැබැයි අපි refer කරන manual එකේ හැටියට අපි Harvard APA ද manual ද ඒ විදිහට අපි use කරන citation style එකේ හැටියට මේ quoting කරන විදිහ වෙනස් වෙන්න පුළුවන්. සමහර වෙලාවට වචන 30කට වඩා අඩු කොටසක් අපි මේ විදිහට ගන්නවා නම් දැන් මේ ගත්ත කොටස ගත්තොත් මේකේ මේ බලන්න වචන තියෙනවා 35. word count එක there are 35 words. එහෙමනම් අපි ඒක
quotation marks ASCII වෙනම සටහන් කරනවා. හරි. ඒ කියන්නේ දැන් අපි normal research එකේ text එක මේ විදිහට ලියාගෙන යනවා නම් මේ විදිහේ වචන 30කට වඩා අපු එකක් එනවා නම් අපි කියනවා according to මේකේ author කවුද? according to this guy මෙන්න මේ විදිහට කියලා තියෙනවා කියලා. එතකොට මේ ටෙක්ස්ට් එක යන්නේ font size එක 12 වල නම් අපිට පුළුවන් මේ විදිහේ කෝඩ් කරන දේ වචන 35කට වැඩි නම් අපි මේකේ එක indentation එකක් කරලා font size එක අඩු කරනවා immediate below font size එක. දැන් මේක යන්නේ font size 12 වලින් මේක යන්නේ font size 11 වලින් මේක යන්නේ font size එක 12 වලින් ඒ විදිහට. හැබැයි අපි ලියාගෙන යන ටෙක්ස්ට් එකේ වචන ප්‍රමාණය වචන 35කට වඩා අඩු නම් වාක්‍ය අපිට පුළුවන් ඒක මේක අතලම මේ ටෙක්ස්ට් එක අස්සෙම මෙන්ෂන් කරන්න. කියලා මේ විදිහටම මෙන්ෂන් කරන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථාවල අපිට සිද්ධ වෙනවා මේකේ page number එකකුත් දාන්න. පොතකින් ගත්තොත් අපිට page number එක ලියන්න පුළුවන්. වෙබ්සයිට් එකකින් ගත්තා නම් ඒකේ paragraph number එක මෙතන ලියන්න පුළුවන්. paragraph number 1 2 3 කියන. research article එකක් ගත්තා නම් ගොඩක් වෙලාට ඒකේ page number එකක් තියෙනවා. ඒ විදිහට අපිට කෝඩ් කරන්න පුළුවන්. ඒ වගේ පිට ප්‍රැක්ටිස් කරන්න වෙලා සමහරට මදි වෙයි. පැරාෆ්‍රේස් කරන්න පුළුවන්, සමරයිස් කරන්න පුළුවන්, සින්තසයිස් කරන්න පුළුවන්. මේ විදිහේ academic writing techniques පාවිච්චි කරලා අපිට පුළුවන් මේ තොරතුර මේකට include කරගන්න. ඒ වගේම I highly recommend you to use a citation manager like Mendeley. Mendeley install කරන්න හැටි ඉතාම ලේසියි. අපිට පුළුවන් Google එකට ගිහිල්ලා Mendeley desktop එක download කරගන්න. ගොඩක් කට්ටිය Windows use කරන නිසා මේ විදිහට ඒකේ step by step mention කරලා තියෙනවා කොහොමද කරන්න කියලා. Mendeley desktop එකට අපිට අවශ්‍ය කරන තොරතුරු එහෙම නැත්නම් bibliographic information add කරගන්න පුළුවන්. ඒක manually add කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට online import කරලා ගන්නත් පුළුවන්. ඒතර online import කරලා ගන්නකොට ඒ අදාළ ආටිකල් එකට අදාළ වෙන විදිහට අපිට පුළුවන් මේකේ තියෙනවා මේ වගේ RIS කියලා ෆයිල් එකක්. ඒතර මේ RIS කියන ෆයිල් එක ක්ලික් කරලා ඒක ක්ලික් කරාම ඒක ඕපන් කරාම ඔටෝමැටිකලි ඒක Mendeley වලට ඉම්පෝට් වෙනවා. මේක මට අදාළ එකක් new form කමන්නේ. ඒක තිබුණත් කමන්නේ. හරි. අපි ඒක එහෙම තියාගමු. එතකොට MATO right. එතකොට මම ලියන්න ගියාට පස්සේ මට හයි පහසුවෙන් ඒක ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන්. මේක මම හොය ඇවිදින්න ඕනේ. මම references වලට ගිහිල්ලා insert citation ගිහිල්ලා MATO කියලා මේ අදාළ ආටිකල් එක තෝරලා අපිට පුළුවන් ඒක මේකට ඉන්ක්ලූඩ් කරගන්න. ඒ වගේම at the end ඔක්කොම thesis එක ලියලා ඉවරලා අපිට පුළුවන් bibliography එකත් automatically මේ විදිහට මේකට හදාගන්න. එතකොට අපි මෙතන mention කරන්න අවශ්‍යයි අපි මොකද්ද use කරන citation style කියලා. දැන් මේක තිබුණේ Harvard වල. මට මේක APA වලට ගන්න ඕන නම්
APA සිලෙක්ට් කරාම ඔටෝමැටිකලි මේ ඔක්කොම APA වලට ෆෝමැට් වෙනවා. එතකොට ඒ ක්‍රමයෙන් අපිට පුළුවන් මේ කියන තොරතුරු ටික ethical විදිහට apply කරගන්න. ඒ වගේම අර ඉස්සෙල්ලා මේ evaluation වලදී මට එකක් කියන්න බැරුණා. ඒක fake information වලටත් අදාළයි. අපිට ජර්නල් එකක් මොකක් හරි ජර්නල් එකක් එහෙම නැත්නම් ජර්නල් ආටිකල් එකක් හම්බුනහම ඒක reputed publication එකක්ද එහෙම නැත්නම් predatory publication එකක් fake publication එකක් නෙවෙයිද කියලා බලා ගන්න අපිට පුළුවන් Bales list කියලා තියෙනවා. Jeffrey Bale ගේ list එක. මේකට ගිහිල්ලා අපිට search කරන්න පුළුවන්. එතකොට මේකේ තියෙනවා publishers standalone journals කියලා. එතකොට අපි journal එකක් ගැන නම් search කරන්නේ අපිට පුළුවන් මෙතනින් search කරන්න standalone journals කියලා. ඒකල අපි අතේ තියෙන අපි තොරතුරු ගත්ත මේ journal එකේ නම මේකේ search කරලා බලන්න පුළුවන්. උදාහරණයක් ඇටියට මේක අරන් තියෙන්නේ reference service review කියන journal එකෙන් අපිට ඕන නම් ඒ journal එකේ නම මේකේ හොයන්න පුළුවන්. reference journal review කියලා එකක් මේකේ පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේක fake publication එකක් නෙමෙයි කියන එක. හැබැයි දැන් අපි ගත්තොත් මොකක් හරි වෙන journal එකක් දැන් Indian Journal of Advanced Nursing. දැන් මේක මේ වගේ දැන් Indian Journal කියලා පටන් ගන්න මේ list එකම predatory publishers හැටියට තමයි Jeffrey Bale ගේ list එකේ සඳහන් වෙන්නේ. potential predatory scholarly publications ගණයට දාලා තියෙනවා. Sri Lankan journals කියලා ගෙවටම එකක්වත් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් Journal of කියලා පටන් ගන්න ඒවා. මේ විදිහට ඒ journal එක අනුව අපිට search කරලා මෙතනින් බලන්න පුළුවන්. ඒතර මෙතන appear වෙන එකක් තියෙනවා නම් වඩා හොඳයි. ඒක avoid කරනවා. right Mendeley installation එක කරන්නේ කොහොමද කියලා අහලා තියෙනවා. Mendeley installation එක කරන්නේ අපි Google එකට Google කරනවා Mendeley desktop එකට ගියාට පස්සේ automatically මෙයා සාමාන්‍යයෙන් detect කරනවා අපි වැඩ කරන්නේ Linux වලද Mac OS වලද එහෙම නැත්නම් Windows වලද කියලා. ඔයගොල්ලෝ වැඩ කරන එක Windows නම් එයා automatically මෙතන පෙන්නයි download Windows කියලා. බැරි වෙලා හරි එක එතන ඇවිල්ලා නැත්නම් Mac එකක් නම් Mac එක මෙතනින් තෝරන්න. Apple computer නම් මෙතන තෝරන්න පුළුවන්. Linux වැඩ කරන එක නම් මෙතන තෝරන්න පුළුවන්. ඊට පස්සේ මේක download කරනවා. click කරනවා. මේ විදිහට මේක download වෙනවා. download වුණාට පස්සේ අපිට පුළුවන් ඒක installation එක කරගන්න. installation එක demonstrate කරන්න අපිට වෙලා නැහැ මෙතන. නමුත් මතක තියාගන්න ඕනේ installation එක කරලා පළවෙනි සැරේට මේක run කරනකොට ඔයගොල්ලන්ගෙන් අහනවා මේකට register වෙන්න කියලා. එතකොට ඔයගොල්ලෝ මේක පාවිච්චි කරලා username and password එකක් හදාගෙන මේක register වෙන්න ඕන. ඊට පස්සේ මේ system එකට මෙන්න මේ interface එකට log වෙනවා. log වුණාට පස්සේ install web importer install ms word plugin කියලා තියෙනවා. word plugin කියලා තියෙනවා. Mac use කරනවා නම් Mac එකේ තියෙන pages වලට plugin එක pages වලට නම් මට මතක නැහැ plugin එක තිබුණාද කියලා. ඔව් ඒක වැඩ කරේ නැහැ මොකක් හරි. ඒතර මං කරේ මොකද්ද open office දාගත්තා. open office දාලා open office වලට තමයි Apple වල plugin එක දැම්මේ. මෙන්න මේ plugin එකත් install කරන්න ඕන. ඒ install කරාම තමයි මෙන්න මෙතන word වල reference කියන එක යටතට Mendeley වල මේ citation පේන්න පටන් ගන්නවා. ඇත්තටම මේක අපි වෙනමම practical එකක් හැටියට apply කියන එකේ මට වෙනකොලට මතකද දන්නේ නැහැ. ඒකේ අපි වෙනම මේ සියලුම steps ටික කතා කරා. කොහොමද Mendeley installation එක කරන්නේ, කොහොමද මේ citations දාගන්නේ, මේ Mac එකේ PC එකේ තියෙන Mendeley citation manager download, PC installation, register කරන ඒවා, plugin install කරන ඒවා මේක එක platform වලට කොහොමද කරන්න කියන එක අපි කතා කළා. නමුත් එච්චර දිගට අපිට අද කතා කරන්න නම් අපහසුයි. මම කොහොමත් ඉදිරියේදී මේ හැම එකක්ම මේ practicals ටික base කරගෙන මේ හැම එකකටම short videos හදලා සබරගමු University Library website එකේ upload කරනවා. ඒතර මම මෙනුකට පණිවිඩයක් දෙන්නම්. ඒකෙන් අපිට පුළුවන් මේ වෙයි ඔයගොල්ලන්ට තව දුරටත් දේවල් ටිකක් දෙන්න. මොකද යුනිවර්සිටි එක අපි plan කරගෙන ඉන්නවා ඉදිරියේදී YouTube channel එකකට යන්න.
එතකොටත් මෙන්න මෙතන library outreach කියන එක යටතේ මම ඔයගලන්ට ඒක workshops සහ recording කියන එක දැන් මේ පහුගිය workshop එක මේ විදිහට මේ තියෙනවා. මම මේ link එක මෙනුකට දෙන්නම්. ඒකේ සම්පූර්ණයෙන්ම විස්තර කරලා තියෙනවා කොහොමද මේක යන්නේ කියලා. එහෙම නැත්නම් YouTube වල පොඩ්ඩක් search කරලා බලන්න how to install Mendeley videos කියලා බලන්න. මේකෙත් මෙන්න මේ වීඩියෝ එක 7.47 විනාඩි 6ක් විතර තියෙන 7ක් විතර තියෙන මෙන්න මේ වීඩියෝ එකේ ඇති විස්තර කරලා පොඩක් ඒකෙන් තමයි අපිට චුට්ටක් එක ඉගෙන ගන්න වෙන්නේ. ආයිත් ඔයගලන්ට කාට හරි එහෙම ගැටලුවක් තියෙනවා නම් ওই Mendeley සම්බන්ධයෙන් citation සම්බන්ධයෙන් පොඩි workshop එකක් උනන් මම කරන්නම් අවුලක් නැහැ. මොකද මේක අපි පුළුවන් තරම් උත්සාහ කරා පැය දෙකකින් මේ workshop එක ඉවර කරන්න. ඒක නිසා මේ වෙලාවේ සමහරට lengthy කතා කරන්න බැරි වෙයි ඒ කියන්නේ. එතකොට apply කරනකොට එහෙමයි. ඊට පස්සේ acknowledge කරන්නේත් අපි properly acknowledge කරනවා මේ විදිහට in-text citation කරලා. මේකට කියන්නේ අපි cite කරනවා කියලා. මොකද හේතුව මම මේ ආටිකල් එක කියවුවේ වෙන කෙනෙක්ගේ ජර්නල් එකකින් ඩවුන්ලෝඩ් කරලා මෙන්න මෙයාට අයිති ආටිකල් එකක්. ඒකේ තියෙන තොරතුරක් තමයි මම ගත්තේ මගේ ආටිකල් එකට. හැබැයි මම ඒක gediya පිටින් copy paste කරලා ගත්තේ නෑ. එහෙම gediya පිටින් copy paste කරලා ගත්ත මෙන්න මෙතන මේ කෝඩ් කරලා තියෙන එකට ඒක නිසා ඒක වෙන කෙනෙක්ගේ කියලා කියන මම quotation marks අස්සේ දැම්මා. page number එක දැම්මා. ඒ වගේම ඒක වචන සංඛ්‍යාව 30ට වැඩි නිසා body text එක මේ ලියාගෙන text එකෙන් වෙන් කළා අපි ඒක වෙනමම ලිව්වා properly in text citation වලින් acknowledge කරා. එතකොට මම කරලා තියෙනවා මෙතන academic writing techniques පාවිච්චි කරලා තියෙනවා. quoting quote කරලා තියෙනවා direct හරි indirect හරි quoting paraphrasing summarizing ඒ ටික කරලා තියෙනවා. reference style එකක් පාවිච්චි කරලා ඒගොල්ලන්ට in text citation එකේ acknowledgement එක කරලා තියෙනවා. right මෙනු කරලා මතක ඇති මේක අපි වෙනමම දවසක් පැය දෙකක section එකක් හෝ පැය හතරක section එකක් දාගෙන මේක practical එක කරේ. ඒක ලොකු පාඩමක්. right ඒ විදිහට අරගෙන තිනවා in text citation එක. ඒ වගේම reference list එකෙනුත් තව දුරටත් මේක ගත්තේ කාගෙන්ද කියන එක properly අපි acknowledge කරලා තියෙනවා. ඒ විදිහට acknowledgement එක කරන්න පුළුවන්. ඊට අමතරව පොඩ්ඩක් copyright law එක ගැනත් අපි දැනගෙන තියෙන්න ඕන. අපි copyright කියලා කියන්නේ අපි විසින් අපි නිර්මාණය කරන ඕනම නිර්මාණයකට අපේ අයිතිවාසිකම් protect කරලා තියෙනවා. ඒතකොට ලංකාවේ ඒ සඳහා ක්‍රියාත්මක වෙන නීතිය තමයි copyright 2003 අංක 36 කියන intellectual property right act එක. මේක යටතේ තමයි ලංකාවේ copyright protect කරලා තියෙන්නේ. ඒතර ඒක ඔයගොල්ලන්ගේ අදහසක් වෙන්න පුළුවන්, මොඩල් එකක් වෙන්න පුළුවන්, equation එකක් වෙන්න පුළුවන්, සින්දුවක් වෙන්න පුළුවන්. ඒ ඕනම එකක් වෙන්න පුළුවන්. එතකොට දැන් ඉස්සර ISBN සහ ISSN register කරන පොතක් ලිව්වොත් ISBN එකක් ගන්න පුළුවන්. ජර්නල් එකක් පබ්ලිෂ් කරනවා නම් ISSN නැත්නම් මැගසින් එකකට යනවා නම් දැන් ලියෝ ක්ලබ් එකේ මැගසින් එකක් යනවා නම් ISSN නම්බර් එකක් ගන්න ඕනේ. International Standard Serial Number. ඒ වගේම දැන් අලුතෙන් සින්දුවක් ගහනවා නම් ඒකටත් නම්බර් එකක් ගන්න පුළුවන්. මම දැක්ක දාලා තියෙනවා. ඒවා එතකොට පොඩ්ඩක් අප්ඩේට් වෙලා තියෙනවා ලංකාවේ. ඒතකොට මේ පැත්තේ නීති පැත්තට ටිකක් ගිහිල්ලා තියෙනවා. ඒව ගැනත් දැක්කා. National Library එකේ මම හිතන්නේ ඒක පහුගිය දවස්වල ලංකාවේ සෑහෙන ආందోලනාත්මක විදිහට දේවල් සිදු වුණා. මේ තියෙන International Standard Music Numbering කියලාත් එකක් තියෙනවා. මේක අලුත් එකක්. ඒතර ඒ විදිහට අපේ rights අපිට protect කරගන්න පුළුවන්, ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේම අනිත් අයගේ rights අපි ගරු කරන්න ඕන, ඒවට සලකන්න ඕන. එතකොට අපි copyright act එකේ ප්‍රධාන දේවල් තමයි ඒක ලොකු act එකක්. ඒකේ අනිවාර්යයෙන්ම ඔරිජිනල් ලෝතට තමයි ඒකේ මූලික අයිතිවාසිකම තියෙන්නේ. දැන් උදාහරණයකට මෙනුක පොතක් ලිව්වනම් මෙනුකගේ පොත මට අරගෙන මගේ නම දාලා print කරන්න බෑ. ඒතර මෙනුකට නඩු දාලා ඒක
දැන් එයා නඩු දැම්මොත් කොපිරයිට් ලෝ එක ඇද්ද මම පරදිනවා සහ මම ඒ ඔහු වෙනුවෙන් මට කම්පෙන්සේෂන් එකක් ගෙවන්න සිද්ධ වෙනවා. මට සමහරට හිරේ කියන්නේ සිර දඬුවම් පවා විඳින්න වෙනවා පුළුවන්. එතකොට කොපිරයිට් කියන එක සඳහන් කරනවා මෙන්න මේ 100 අකුරක් දාලා රවුමක් දාලා ඒක 100 අකුර රයිට් පැත්තට තියෙන්නේ. දකුණු අත පැත්තට තියෙන්නේ. මේක අනිත් පැත්තට හැරෙවොත් කොපි ලෙෆ්ට්. එතකොට කොපි රයිට් ප්‍රොටෙක්ෂන් එකක් ඒකට නැහැ. ප්‍රොප්‍රයිටරි නෙමෙයි ඒක. එතකොට මේක මේ ඕනම කෙනෙක් කොපිරයිට් එකක් පවතින්නේ අවුරුදු 70 එයාගේ අභාවයෙන් පසු ඒ කියන්නේ ජීවිත කාලයම තියෙනවා අභාවයෙන් පසු අවුරුදු 70ක් යනකම් කොපිරයිට් එක තියෙනවා. එතකොට ඔයගොල්ලෝ කාගේ හරි පොතක් ට්‍රාන්ස්ලේට් කරන්න හරි ඒ වගේ දෙයකට ඉන්නවනම් අවසර ගන්න ඕනේ ප්‍රොපර්ලි. එහෙම නැතුව මේක අවුරුදු මෙයා අභාවයෙන් පස්සේ වෙන ඩිපෙන්ඩන්ස්ලා යාට නැත්නම් ඒ සම්බන්ධයෙන් වෙන දැන් මාටින් වික්‍රමසිංහ බාරකාර මණ්ඩලයක් ඉන්නවා. රේරුකානේ චන්දවිමල බාරකාර මණ්ඩලයක් ඉන්නවා හමුදුරන්ගේ. ඒතර ඒ වයින් අවසර ගන්න ඕනේ අවුරුදු 70ක් වුණාට. එහෙම නැති පොත් තියෙනවා නම් ඒවා පබ්ලික් ඩොමේන් එකට එනවා. ඒතර අපිට ඒක ෆ්‍රීලි යූස් කරන්න පුළුවන්. ඒ වගේම අපේ එඩියුකේෂනල් පර්පසස් සඳහා අපිට ලෙක්චර් එකක් ලියන්න හදාගන්න රිසර්ච් එකක් කරගන්න අපිට ෆෙයා යූස් කියලා ප්‍රොවිෂන් එකක් තියෙනවා. ඒක යටතේ අරගෙන copyrighted materials පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ වගේ අපි ඒකට properly acknowledge කරන්න ඕන. මේවත් copyrighted materials අපි අරගෙන in-text citation එකේ acknowledge කරලා තියෙනවා. reference list එකක් හදලා acknowledgement එක කරලා තියෙනවා precise location එකට. ඊට පස්සේ තව සංකල්පයක් තියෙනවා creative commons කියලා. creative commons කියන එක එන්නේ open access articles වලට. එහෙම නැත්නම් open access science මේ publications වලට. ඒතර publication වර්ග දෙකක් අපිට හම්බ වෙනවා සමාජයේ proprietary publication සහ open access publication. proprietary කියන ඒවාට අපි ගෙවීමක් කරන්න ඕනේ. දැන් Google Scholar වල සමහර වෙලාවට article එක පෙන්නුවට අන්තිමට හොයාගෙන ගියාම ඒගොල්ලෝ කියනවා $35 ගෙවන්න කියලා. ඒ කියන්නේ article එකේ abstract එක විතරයි කියවන්න පුළුවන්. එතනින් එහාට අපි සල්ලි ගෙවන්න ඕන download කරගන්න. ඒතර අර ඉස්සෙල්ලා ප්‍රශ්නේ අහපු දරුවට උත්තරේ තව කැලලක් ඒක. ඒතර එහෙම වුණාම මොකද වෙන්නේ අපිට ඕපන් සයන්ස් නැති වුණාම සයන්ස් ප්‍රොමෝට් කරන්න බෑ. කෙනෙක් රිසර්ච් එකක් කරගෙන යනකොට එයාට තොරතුරු ලබා ගන්න තියෙනවා. සල්ලි නෑනේ හැමෝටම ළමයින්ට සල්ලි නෑ. එහෙමනම් අන්නේ රිසර්ච් ප්‍රොමෝට් කරන්න තමයි මේ ක්‍රියේටිව් කොමන්ස් කියන එක ආවේ. මේ CC කියලා රවුමක් දාලා තියෙන ක්‍රියේටිව් කොමන්ස් කියන එක. ඒවා ඉන්නේ ගොඩක් වෙලාට ඕපන් ඇක්සස් මැටීරියල්ස් වලට නිකන්. ඕපන් ඇක්සස් කියලා නිකන් එළියලා තිබුණා හැමෝම අරගෙන මේක වෙනස් කරන්න උත්සාහ කරනවා. දැන් උදාහරණයක් හැටියට මෙනුක අපි කියමුකෝ පොතක් ලියනවා. පොතක් ලියලා එයා කියනවා මේක ඕපන් ඇක්සස්. මම කොපිරයිට් එක තියාගන්නේ ඕපන් ඇක්සස් කියලා. ඉතින් ඕනම කෙනෙක් මේ පොත අරගන්නවා, තමන්ගේ නම දාලා ලියනවා. එහෙම නැත්නම් ඒකේ තියෙන කන්ටෙන්ට් එක විකෘති කරලා පබ්ලිෂ් කරනවා. ඒතර කාඩ් මෙනුකට ඒක විරුද්ධව ඇක්ෂන් එකක් ගන්න බෑ. මොකද එයා ඒක ඕපන් ඇක්සස් තියලා තියෙනවා. ඔන්න ඕක වළක්වන්න මොකද කරන්නේ? ක්‍රියේටිව් කොමන්ස් එනවා. ඒතර ක්‍රියේටිව් කොමන්ස් ලයිසන්ස් යටතේ පුළුවන් මේ විදිහට ඕපන් ඇක්සස් තමයි. හැබැයි යම් මට්ටමකට ඕතට මේකේ භාවිතාව ලිමිට් කරන්න පුළුවන්. දැන් ඕනම ආටිකල් එකක දැන් උදාහරණයක් හැටියට මම මේ ආටිකල් එකේ දාලා තියෙනවා Creative Commons by non-commercial share alike කියලා. එතකොට ඒක ඔළුවේ තියාගෙන අපි බලමු. මෙතන Creative Commons by කියලා කියන්නේ attribution. අනිවාර්යයෙන්ම ඕතට acknowledge කරන්න ඕන. මේක non-commercial purposes වලට යොදා ගන්න ඕන. දැන් උදාහරණයක් හැටියට මම fish feed එකක් හොයා ගන්නවා. හොයාගෙන ඒක open access journal එක publish කරනවා. ඒතර ඕනි කෙනෙකුට අරන් මේක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි commercial company එක මොකද කරන්නේ? මගේ methodology එක දැනගන්නවා. මගේ research එක අරගෙන ඒගොල්ලෝ commercial product එකක් කරනවා. හැබැයි මම මෙතන මේ non commercial කියන එක සඳහන් කරේ නැත්තම් මේකේ වගේ non commercial කියන එක සඳහන් කරේ නැත්තම් ඒ ඕනම කෙනෙකුට මේක අරගෙන commercially lecture එකක් වුණත් කරන්න පුළුවන්. ඒ වගේම no derivative කියලා තව එකක් තියෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන අදහස් වෙනස් කරන්නේ නැතුව use the work as it is and do not edit or manipulate work and distribute it. අපි කරපු වැඩේ වෙනස් කරලා ඒක පබ්ලිෂ් කරන්න බෑ. උදාහරණයක් විදිහට අපි සින්දුවක් ඔරිජිනල් සින්දුවක් තියෙනවා නම් ඒ සින්දුව අරගෙන ඒකට රැප් එකක් දාලා කැලලක් අයින් කරලා ඒකට එක එක શબ્ද දාලා ඒ විදිහට පබ්ලිෂ් කරන්න බෑ. මේ වගේ no derivative කියලා එකක් තියෙනවා. share alike කියලා කියන්නේ ඕගොල්ලෝ මගේ ආටිකල් එක ගත්තේ මොන යටතේද? දැන් මම ආටිකල් එක කරලා තියෙන්නේ non commercial Creative Commons by license එක යටතේ. ඒතර මේ යටතේම ඔයත් පබ්ලිෂ් කරන්න ඕනි කියන එක තමයි
එකෙන් අදහස් කරන්නේ. ඒ වගේම මේ විදිහට 100 අකුරක් කපලා තියෙනවා නම් ඒක කොපිරයිට් එකක් නැහැ. ඒ වගේම මේ වගේ බිඳුවේ සයින් එකක් තියෙනවා නම් පබ්ලික් ඩොමේන් එකේ ඕන කෙනෙකුට මේක ෆ්‍රීලි යූස් කරන්න පුළුවන්. right? එතකොට ඒක ගැනත් අපි කන්සර්න් වෙන්න ඕන ආටිකල්ස් පාවිච්චි කරන්න ගියාම. ඕපන් ඇක්සස් කියලා තිබුණාට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් කියලා තිබුණාට මේක කරන්න බෑ. හරිනේ? එතකොට apply කියන්නේ අපේ last section එකේ. එතකොට applied කරන්න ගියාට පස්සේ අපි රිසර්ච් එකක් කරලා ඒක apply කරන්න ගියාට පස්සේ අපිට තව දෙයක් ගැන හිතේ තියාගන්න වෙනවා. ඒක තමයි scientific communication channels කියන එක. එතකොට අපි දුක් මහන්සිලා රිසර්ච් එකක් කරලා ඒක ළඟ තියාගෙන ඉඳලා වැඩක් නැහැ. මේ අවුරුද්ද රිසර්ච් එක කරන්න අපි පුළුවන් තරම් උත්සාහ කරනවා මේ අවුරුද්ද මේක පබ්ලිෂ් කරන්න data පරණ වෙන්න කලින්. එතකොට ඒක අපිට ප්‍රසන්ට් කරන්න ක්‍රම කීපයක් තියෙන්න පුළුවන්. එකක් තමයි වාචික oral presentation එකක්. We can do a oral presentation or we can publish it in the written medium. ලිඛිත මාධ්‍යයෙන් ඒක පාවිච්චි කරන්න පුළුවන්. I'm reading a question from one of you guys because there are so many things to. Okay, I will come this in the last section. Q&A එකේදී අපි කතා කරමු කවුද මේ කියලා තියෙන්නේ. නිරෝධා පුතා අපි මේක පොඩ්ඩක් මට අවස්ථාවක් දෙන්න මේක විස්තර කළා මම අපි ඔතෙන්ට එන්නම්. ඊට පස්සේ printed මාධ්‍යයෙන් වෙන්න පුළුවන්. ඒතර printed මාධ්‍යයෙන් එනකොට අපිට ඒක report එකක් වෙන්න පුළුවන්, journal article එකක් වෙන්න පුළුවන්, conference proceeding එකක්, thesis දැන් ඔයගොල්ලෝ thesis එකක්. එහෙම නැත්නම් dissertation එකක් ලියනවා. PhD thesis එකක්, MSc MPhil dissertation එකක්, undergraduate dissertation එකක් ලියනවා. එතකොට අපි ඒ දවස්වල නම් ප්‍රැක්ටිස් කරා කොහොමද මේ word document එකක් අරගෙන lengthy document එකක කොහොමද මේව කරන්න කියන එක. ඒවත් ඔක්කොම scientific communication වලට අදාළ වෙනවා. දැන් ඔයගොල්ලෝ PhD එකක් කරනවා PhD colloquium එකක් කියලා එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඒකට එහෙම නැත්නම් ඔයගලන්ට අත මුලම හම්බ වෙයි ඔයගලන්ගේ මොනවාද proposal presentations. ඒකට අර මම කලින් කිව්ව වගු එහෙම හදාගෙන proposal presentation එකක් ඒ දීලා තියෙන වෙලාවට ලෑස්ති වෙලා කරන්න ඕන. ඒතර seminar presentation එකක් කරන්න තියෙනවා නම් ඒක කරන විදිහ වෙනස්. ඒතර ලෝකේ විවිධාකාර communication channels තියෙනවා. ඒ channels පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ paper එක publish කරගන්න. දැන් උදාහරණයක් ඇරෙයිට අපි conferences in biology කියලා හෙව්වොත් එනවා සෑහෙන්න. දැන් මෙතනම ඔයගලන්ට පේනවා .com එකක් තියෙනවා .org එකක් තියෙනවා මේ. එතකොට මම පටස් ගාලා මම හොයන්නේ org එකට ඉස්සෙල්ලා යනවා. ඔන්න information need එකක් ආව මට conference එකක් හොයා ගන්න ඕන. මගේ scientific communication channel එකකට. එතකොට ඒකේ .org කියලා තිබිච්ච එකකට මම ගියා. ඒ වගේම දැන් මට බලා ගන්න ඕන එකක් මේක මට related ද කියලා. scientific communication channel එක මට related ද. ඒතර මේකේ publication sources professional development. ඒක නිකන් වෙන මොකක්ද? එහෙම නැත්නම් මේ විදිහට biology conferences මෙන්න මේ වගේ තොගේට තියෙන ඒවායි නම් පබ්ලිෂ් කරන්න යනකොට ගොඩාක් පරිස්සම් වෙන්න ඕන. අපි බලමු එකක් අහඹුලේස අරගෙන ඉස්සෙල්ලාම තියෙන එක. ඒතර දැන් ඉන්ටර්නැෂනල් කොන්ෆරන්ස් මම හිතන්නේ ඊට පස්සේ දැන් මේ වගේ ඒවා සමහරලාට අපේ විසින් සල්ලි ගනීමේ බලාපොරොත්තුවෙන් ඕගනයිස් කරපුවා වෙන්නත් පුළුවන්. අපි ඒක දන්නේ නැහැ. අර ෆේක් එකක් වෙන්න පුළුවන් අර ඉස්සර දුවෙක් කිව්වා වගේ. ඒතර අපිට පුළුවන් මේක ජර්නල් එකක් නම් ගොඩක් කොන්ෆරන්සස් නම් මේකෙන් හොයන්න බෑ. ඔය කොන්ෆරන්සස් හොයන්න බෑ. ජර්නල් එකක් නම් අපිට පුළුවන් මේක බේස් ලිස්ට් එක හරහා සොයා ගන්න. එතකොට දැනට උදාහරණයක් ඇරෙන්න මම මේක පෙන්නන්නම්. එතකොට මේක කොන්ෆරන්ස් එකක්. ඒතර කොන්ෆරන්ස් එකකදී අපි ගොඩක් වෙලාවට ප්‍රසන්ට් කරන්නේ ඇබ්ස්ට්‍රැක්ට් එකක් හරි එක්ස්ටෙන්ඩඩ් ඇබ්ස්ට්‍රැක්ට් එකක් හරි. එතකොට අපිට බලන්න පුළුවන් call for papers කියලා එකක් තියෙනවා නම් මේගොල්ලන්ගේ මෙයාලා මොකද්ද අහලා තියෙන්නේ ඇල්ගොරිතම්ස් ගැන අහලා තියෙනවා full paper එකක්ද එහෙම නැත්නම්
මේක ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන කවර් කරන්න බලාපොරොත්තු වෙන සබ්ජෙක්ට් ඒරියා එක තියෙනවා. ඒකට අපි ආටිකල් එකක් යවනවා නම් මේ සබ්ජෙක්ට් ඒරියා එකට ඕනි කවර් වෙන්න. ඊට පස්සේ important dates කියලා තියෙනවා. කවදට කලින්ද යවන්න ඕනේ. දැන් මේකට අපි abstract එකක් හෝ full text paper එකක් යවනවා නම් ඒක යවන්න තියෙන්නේ මෙන්න මේ කියන දිනයට කලින්. එතකොට මේ දිනේ වෙද්දී notification එක දෙනවා. අපි accept වෙලාද reject වෙලාද කියලා කියනවා. අර peer review process එකේ ගිහිල්ලා ඊට පස්සේ final එක අපිට ඒ තියෙන අඩුපාඩු හදලා මෙන්න මේ දිනේට සබ්මිට් කරන්න ඕනේ. මේ ඔයගොල්ලෝ දැනගන්න ඕනේ දේවල්. අනාගතේ කරන්න වෙන දේවල්. එතකොට පේපර් එක සබ්මිට් කරන්න නම් අපිට මේ වගේ සබ්මිට් කරන පෝර්ටල් එකක් තියෙනවා. ඒකේ රෙජිස්ටර් වෙලා යූසර් නේම් පාස්වර්ඩ් දාලා යන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපි අනිවාර්යයෙන්ම හොයාගන්න ඕනේ මේක ෆේක් එකක් නෙමෙයි කියන එක. ඊට පස්සේ අපි Google Scholar වල Google Scholar වල use කරනවා නම් email address එක ඒ address එක ඕනේ දිගටම use කරන්න. දැන් ප්‍රොෆෙසර් මංගලගේ දැන් සර්ගේ articles ගත්තාම ඒ කොයිකෙත් අපි දීලා තියෙන එකම සර් දීලා තියෙන එකම email address එක. එතකොට අපේ username email addresses හරියට ඒවා මේවා sensitive information තියෙන නිසා වෙන අය මේවා දැනගන්න පුළුවන්. ඒකෙන් අපි fake එකක් අර ඉස්සලාට දරුවා කිව්වා වගේ fake තැනක publish කරොත් ඒගොල්ලෝ ඒක misuse කරන්න පුළුවන්. ඒ නිසා අපි පුළුවන් තරම් මේකේ credibility එක බලන්න. දැන් මේක නම් .org එකකින් එන්නේ. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේ ආගොල්ලන්ගේ World Academy of Science මේක publisher කෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ Creative Commons යටතේ තමයි මේවා publish කරන්නේ. ඊට පස්සේ මේක ඊට පස්සේ කොයිද රට කොහෙද ඒ විදිහට හොයාගෙන about us එකක් තියෙනවා. මේ විදිහට මේක අපිට ගිහිල්ලා පොඩ්ඩක් එහෙම නැත්නම් ලයිබ්‍රරියන් කෙනෙකුට මේක යොමු කරන්න පුළුවන්. තමන්ගේ සුපර්වයිසර්ගෙන් අහන්න පුළුවන්. අහලා මේක නිවැරදි එකක්ද කියලා ඉස්සෙල්ලා හොයා ගන්න ඕනේ. හොයාගෙන ඕනේ රෙජිස්ටර් වෙන්න. ෆේක් ඒවාට යන්න හොඳ නැහැ. ඒ රෙජිස්ටර් වෙලාට පස්සේ මේක පබ්ලිෂ් වුණොත් ඒව කෙලින්ම Google Scholar වලට එනවා අර කියන ඊමේල් ඇඩ්‍රස් එක යටතට. එක එක පේපර් එකට එක එක ඊමේල් ඇඩ්‍රස් යොදා ගන්න එපා. මොකද එහෙම වුණොත් තමන් කරන වර්ක් එකට මේ විදිහට citation එන්නේ නැහැ හරියට. එක එක තැන්වල ඒවා සයිට් වෙනවා. සර් තමයි යුනිවර්සිටි එකේ මම හිතන්නේ නම්බර් 4 5 වගේ ඉන්නේ ප්‍රොෆෙසර් මංගල. රයිට් ඕගොල්ලන්ගේ නමත් කවදා හරි දවසක මේ වගේ මේ කියන තැන්වල එයි. ඒ තැනට එනකන් අපි වැඩ කරන්න ඕනේ. ඒකට මේ හැම දෙයක්ම කරලා තියෙන්නේ scientific communication channel. ඒ වගේ තමයි එක එක journals තියෙනවා. එතකොට open access journals තියෙනවා. එහෙම නැත්නම් සල්ලි ගෙවන්න ඕනේ journals තියෙනවා. ඒ journals අපිට පුළුවන් මේ විදිහේ journal database එකකට ගියාම reputed journal database එකකට ගියාම ඒකෙන් අපිට හොයාගන්න පුළුවන් open access journal ඒගොල්ලෝ ගාව තියෙනවා කියලා. එතකොට දැනට අපේ library එකකින් රුහුණ library එකකින් subscribe කරලා තියෙනවා Emerald වලට, Sage වලට. Sage එක නෑ UGC එකකින් ගත්තේ නෑ මේ පාර. Taylor Francis, Oxford Medicine, Oxford Journal, John Wiley මේ විදිහට තියෙනවා. ඒතර මේක ක්ලික් කරලා university premises එක අස්සේ ඉන්නවා නම් ඔයගොල්ලන්ට ගිහිල්ලා මේක පොඩ්ඩක් ඔයගොල්ලන්ගේ papers download කරගන්න ඒවට යොදා ගන්න පුළුවන්. යුනිවර්සිටි එකකින් එළියේ ඉන්නවා නම් මෙන්න මේ off campus access කියන method එකෙන් යන්න ඕන. එතකොට දැනට මේක ස්ටුඩන්ට්ස් ලට දීලා නැහැ මම හිතන්නේ. ස්ටාෆ් එකේ කට්ටියට පුළුවන් ඒගොල්ලන්ගේ Zoom username password පාවිච්චි කරලා මේකෙන් log වෙන්න. එතකොට ඔයගොල්ලන්ට මොකක් හරි ආටිකල් එකක් ඕන නම් ඒක මේ කියන ජර්නල්ස් වල තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් තමන්ගේ සුපර්වයිසර්ට කියන්න සර් හරි මැඩම් හරි මට මේ ආටිකල් එක අරන් දෙන්න කියලා. එතකොට ඒ ආටිකල් එකේට අදාළව ඇති DOI එකක් අර ඉස්සෙල්ලා මම ඔයගලන්ට මෙන්ෂන් කරා එක digital object identifier කියන එක. අන්නේ DOI එක මේ තියෙන DOI එක මේක copy paste කරලා ඒ අදාළ ආචාර්යවරයාට යවන්න පුළුවන්. එහෙම නැත්නම් librarian කෙනෙකුට එවන්න පුළුවන්. right එතකොට අපි කතා කරේ scientific communication channels ගැන. මේ journals කියන්නේ scientific communication channels. ඒවයි අපිට ගිහිල්ලා open access journal හොයාගෙන මෙතනින් Bales list එකකින් verify කරගෙන ඒකේ publisher ඉන්නවා නම් publisher ගැනත් අපිට මෙතන හොයන්න පුළුවන්. verify කරගෙන ඒගොල්ලොත් එක publish කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට සමහර විට ඔයගොල්ලන්ගේ
පේපර් එක රුහුණ යුනිවර්සිටි එකේ තියෙන ඇකඩමික් සෙෂන් එකකට පබ්ලිෂ් කරොත් ඇබ්ස්ට්‍රැක්ට් එකක්. එතනදි තියෙනවා ආකාර කීපයක්. ඇබ්ස්ට්‍රැක්ට් එකක් කියන එකක් ගත්තාම ගොඩක් වෙලාවට ඇබ්ස්ට්‍රැක්ට් එකේදී වෙන්නේ ඔයගොල්ලෝ දැනට කරගෙන යන රිසර්ච් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කරලා ඉවර වෙන රිසර්ච් එකක් වෙන්න පුළුවන්. ඒ රිසර්ච් එකේ තියෙන තමන්ට ආපු ප්‍රතිඵලය තමන් යූස් කරපු මෙතඩොලොජි එක සයන්ටිෆික් කමියුනිටි එකට පබ්ලිෂ් කරන්න පුළුවන්. එතකොට ඒ ඇබ්ස්ට්‍රැක්ට් එක තියෙන වචන සංඛ්‍යාව සාමාන්‍යයෙන් වචන 300ක් වගේ ප්‍රමාණයක් වෙන්නේ. එතකොට ඕගොල්ලෝ ඒක පෝස්ටර් එකක් හැටියට හරි නැත්නම් ප්‍රසන්ටේෂන් එකක් හැටියට හරි ෆිසිකලි ප්‍රසන්ට් කරන්න පුළුවන්. අන්නේ ප්‍රසන්ට් කරනකොට ඕගොල්ලන්ට ඇකඩමික් ප්‍රසන්ටේෂන් ස්කිල්ස් කියලා ටිකක් ප්‍රයෝජනවත් වෙනවා. එතකොට එතනදී ඔගොල්ලෝ දැනගන්න ඕන ටොපික් එකේ කන්ටෙන්ට් එකට අදාළ වෙන විදිහට ඒක ගොඩනගන්න. එතකොට ඒකේ ස්ට්‍රක්චර් එක හොඳ ගලායෑමක් එක්ක ඉන්ට්‍රොඩක්ෂන් එකක් එක්ක ස්මූත් ෆ්ලෝ එකක් එක්ක ස්ට්‍රක්චර් එක තියෙන්න ඕන. තමන් හරියට බොඩි ලැන්ග්වේජ් යූස් කරන්න ඕන. මොකද තමන් ඉස්සරහින් ඉන්න ඔඩියන්ස් එක කම්ෆර්ටබල් වෙන විදිහට බොඩි ලැන්ග්වේජ් එක යූස් කරලා ප්‍රසන්ටේෂන් එක දීලා තියෙන වෙලාව ඇතුළත ඉවර කරන්න ඕන. ඒ වගේම වර්බල් ඩිලිවරි එක අවශ්‍ය තැන්වලදී නවත්තන්න ඕනේ. වොලියුම් වැඩි කරන්න කියන්නේ එම්ෆසයිස් කරන්න ඕන තැන්වලදී ඒ විදිහට වොලියුම් අඩු වැඩි කරලා කරන්න පුළුවන්. මේ ප්‍රසන්ටේෂන් ස්කිල්ස් යුනිවර්සිටි ගොඩක් YouTube වල තියෙනවා. අපි කොහොමද මේක කරන්න පුළුවන් කියන එක. කොහොමද හොඳ ප්‍රසන්ටේෂන් එකක් කරන්න කියන එක. එහෙම නැත්නම් ඔයගලන්ට රිසර්ච් එක ප්‍රසන්ට් කරන්න පුළුවන් පෝස්ටර් එකක් හැටියට. ඒතර පෝස්ටර් එකක් හැටියට ප්‍රසන්ට් කරනකොට ඒ පෝස්ටර් ගයිඩ්ලයින්ස් දීලා තියෙනවා. ඒ පෝස්ටර් ගයිඩ්ලයින්ස් පාවිච්චි කරලා ප්‍රසන්ටේෂන් එක කරන්න පුළුවන්. ඒ වගේම අන්තිම කොටසේ ඇප්ලයි කියන එකේ අපිට ඔයගොල්ලෝ රිසර්චර් කෙනෙක් හැටියට සර්වයිව් වෙනකොට දැනගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි එකක් තමයි ඕතේ කියන වෙබ්සයිට් එක හොඳ දෙයක්. හොඳ තැනක්. ඔයගොල්ලෝ රිසර්චර් කෙනෙක් හැටියට ඉදිරියට යනකොට දැන් උනත් කමන්නේ මේකේ රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වුණාම ඔයගලන්ට ගොඩාක් සයන්ටිස්ට්ලා ගැන තොරතුරු දැනගන්න. දැන් ඔයගලන්ට ජර්නල් එකක් තියෙනවා නම් ඒක ෆේක් ජර්නල් එකක්ද කියලා දැනගන්න පුළුවන් මේකේ සර්ච් කරලා. හැබැයි මෙම්බර් කෙනෙක් වෙන්න ඕන. ඒ වගේම තමයි ORCID කියන එක. sorry ORCID එකෙත් ඔයගලන්ට ප්‍රොෆයිල් එකක් රිසර්චර් ප්‍රොෆයිල් එකක් මේන්ටේන් කරන්න පුළුවන්. ගොඩක් වෙලාට ඔයගොල්ලෝ UK යුරෝප් වගේ කන්ට්‍රි එකකට PhD ස්ටුඩන්ට් කෙනෙක් හැටියට යනවා නම් තමන්ගේ රිසර්ච් ප්‍රොෆයිල් එකට අදාළව QR කෝඩ් එකක් ඩිවෙලොප් කරලා ඒ QR කෝඩ් එක තමන්ගේ ප්‍රොෆෙසර්ට යවන්න පුළුවන් ORCID එකේ QR කෝඩ් එක. ඒතර මේවා just mention කරාට මෙතන ගිහිල්ලා register වෙන්න. register වෙලා තමන්ගේ publication biography එක ඕන්ට වඩා විස්තර ලියන්න යන්නත් අවශ්‍ය නැහැ. ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. අපි Facebook එකේ ඔය ඩේටා දේවල් ෂෙයා කරනවානේ. තමන්ගේ රිසර්ච් ප්‍රොෆයිල් එක මේකේ හදලා ෂෙයා කරන්න පුළුවන්. ආයෙත් එකක් තමයි LinkedIn. එතකොට තමන් අදාළ යුනිවර්සිටි එකේ LinkedIn ප්‍රොෆයිල් එකක් වෙනම තියෙනවා නම් ඒකට වඩා හොඳයි. ඒකේ ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙලා ඒ තමන්ට අදාළව තමන්ගේ විෂයට අදාළ ඉන්න ප්‍රොෆෙෂනල්ස්ලා ඒකෙන් සම්බන්ධ කරගන්න. ඒ වගේම ජොබ් සීකර්ස්ලටත් හොඳ තැනක් LinkedIn කියන එක. ඒ වගේම තමයි රිසර්ච් ගේට්. රිසර්ච් ගේට් එකත් දැන් ටිකක් මේ පබ්ලිසිටි තියෙන තැන. අපිට පුළුවන් අපේ රිසර්ච් ප්‍රොෆයිල් එක මේකේ මේන්ටේන් කරගෙන යන්න. ඒ වගේම තමයි Google ප්‍රොෆයිල් කියන එක. ඒක නම් ගොඩක් කලාට තමන් මොකක් හරි ප්‍රොෆෙෂනල් ඕගනයිසේෂන් එකකට ඉන්නවා නම් වඩා හොඳයි. නැතත් කමන්නේ Google ඇඩ්‍රස් එක Google ඊමේල් එක Gmail එකට අදාළව Google ප්‍රොෆයිල් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඒකෙන් අපිට ඉදිරියේදී සර්වයිව් වීම සඳහා අවශ්‍ය කරන බෑග්ග්‍රවුන්ඩ් එක හදාගන්න පුළුවන්. එතකොට ඔන්න ඔය කරුණු ටික බොහොම කෙටියෙන් කතා කිරීමේ අවශ්‍යතාවය මට තිබුණා. අතෑරිච්ච තැන් නම් ගොඩයි. නමුත් ඒවා අපිට ඒ කියන තාලෙට කරන්නත් අපහසුයි. මොකද මේ ප්‍රසන්ටේෂන් එක ගොඩක් වෙලාට බෑග්ග්‍රවුන්ඩ් ඉන්ෆර්මේෂන් එකක් තිබිච්ච කෙනෙකුට සමහරට අපහු ඒක හරියන්න ඉඩ තිබුණා. මේක බේස් කරගෙන ඔයගොල්ලන්ට නොතේරෙන දෙයක් තිබුණා නම් මේ ස්ටෙප්ස් පහේ ඒක එම්ෆසයිස් කරලා මොන හරි ගැටලු තියෙනවා නම් අහන්න මම උත්සාහ කරන්නම් ඒවට උත්තර දෙන්න. එතකොට මෙනුක ඉන්නවද ඔය හැටියට?
ඉන්න මෙනු කළ ගොඩක් ඉන්නවා මට කොයි මෙනු කද කියලා හොයාගන්න බැහැ. හරි ඔන්න මම සියලු දෙනාට කතා කිරීමේ නිදහස දීලා තියෙනවා. ඕනි කෙනෙකුට අන්මියුට් කරලා මයික් එක තමන්ගේ මයික් එක අන්මියුට් කරලා කතා කරන්න පුළුවන්. ඒ අතරතුර මම මෙනුක පොඩ්ඩක් try කරලා බලන්න අන්මියුට් කරන්න පුළුවන්ද කියලා. ඒ අතර මම මෙන්න මේ ප්‍රශ්න කිහිපයක් තියෙනවා. As you said, first there are a lot of information. See as information as related. So is there a method to access information that we can't see? හරි ඒක හොඳ ප්‍රශ්නයක්. මොකද සාමාන්‍යයෙන් අපි information literature search survey එකක් කරගෙන යනකොට ඒකේ dark zone එකක් තියෙන්න පුළුවන්. ඒකේ dark zone එකක් ඒකේ dark zone එකක් තියෙන්න පුළුවන් අපි හොයන information එක මගහැරෙන. ඒකට තමයි අපි searching techniques පාවිච්චි කරේ. අර boolean gates පාවිච්චි කරා. and not කියන gates පාවිච්චි කරා. ඒ වගේම අපිට information එක search කරගෙන යනකොට ඒකට related වෙන තැන් බල අපිට search කරන්න පුළුවන්. උදාහරණයක් හැටියට fishery දැන් ඔයගොල්ලෝ biological science පැත්තේ දෙයක් හොයනවා නම් medicine පැත්තේ දෙයක් හොයනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ Oxford medicine කියන එකේ හොයන්න. ඒ journal එකේ හොයන්න. එතකොට ඔයගොල්ලන්ට දේවල් මගහැරෙන්න තියෙන අවස්ථාව ගොඩක් අඩුයි. හැබැයි නිකම්ම Google එකේ මේක general Google search එකේ මේක ගැහුවාට search කරා අපිට එන තොරතුරු ප්‍රමාණය යම් ප්‍රමාණයක් මගහැරෙන්න පුළුවන්. එතකොට වඩා හොඳයි මෙන්න මේ විදිහට යනකොට අපි general Google search කරනවට වඩා advanced Google search එක හොඳයි. research related එකක් හොයාගෙන යන දැන් 3P activities තියෙනවා personal professional ඒ විදිහට activities තියෙන නිසා research වැඩකට මේකට යනවා නම් අපිට පුළුවන් Google Scholar search එකට යන්න පුළුවන් නම් තවත් හොඳයි. right Google Scholar වලට යන්න පුළුවන් නම් තවත් හොඳයි. එහෙම නැත්නම් specific search engine එකකට යන්න පුළුවන් නම් උදාහරණයක් හැටියට EBSCO එහෙම නැත්නම් DOAJ එහෙම නැත්නම් ශ්‍රී ලංකා journalsonline.info කවුරු හරි ප්‍රශ්න අහපු දරුවා හරි හොඳයි මට මේක සෑහෙන පාඩමක් කවර් කරන්න පුළුවන් වුණා. හරි මේ විදිහට ස්පෙસિෆික් තැනක සර්ච් කරන්න පුළුවන්. ඊට පස්සේ use searching techniques. ඒතර ටෙක්නික්ස් හැටියට මම කිව්ව boolean gates use කරන්න පුළුවන්. එහෙම නැත්නම් boolean capital ඊට පස්සේ trace search එක ඊට පස්සේ proximity search කියලා තියෙනවා. ඔය මේ fuzzy algorithm වලින් use කරන එක. එතකොට අපිට app දැන් උදාහරණයක් විදිහට මම මේක use කරනවා. දැන් Apple කියලා කියන දන්නේ නැත්නම් ඒක මතක නැත්නම් අර මම ඔයගලන්ට කියලා දුන්න මතකද මේ විදිහට proximity එකක් දාලා search කරලා. මේ වගේ searching technique පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ඒ වගේම තමයි අපි අර ඉස්සෙල්ලා මම පෙන්නපු information cycle එක information තොරතුරු ජනනය වෙන ඒ රටාව ගැන අවබෝධයක් තියෙනවා නම් Facebook එකේ කියන්නේ තොරතුරක් වෙච්ච ගමන් ඒක එන්නේ Facebook එකේ එහෙනම් ටිකක් Facebook එකේ ඒක හොයනවා. ඊට පස්සේ ඒක ඊළඟට යනවා පත්තරයට. පත්තරෙන් මැගසින් එකකට. මැගසින් එකකින් පොතකින් encyclopedia එකට. ඔන්න ඔය පාර දන්නකොට ආයි information මගහැරෙන්න තියෙන අවස්ථා අඩුයි. ඒ වගේම තමයි ඉස්සෙල්ලා අර දුවෙක් කිව්වා වගේ fake information. ඒතර fake information කියන එකත් හොයාගන්න වෙනවා. එතකොට අපිට අර evaluation techniques පාවිච්චි කරන්න වෙනවා. .org .gov මේ විදිහට අපිට reputed
තැන්වල බලන්න පුළුවන් reputed authors ලගෙන් බලන්න පුළුවන්. ඒ වගේම තමයි supervisor contact කරන්න පුළුවන්, seniors ලා contact කරන්න පුළුවන්. ආයි ප්‍රශ්නයක් තියෙනවා. What is the software that you use for grammar correction සඳහා එකක් සජෙස්ට් කරනවා. මං හිතන්නේ මේ මෙනුක ප්‍රශ්නය මෙනුක කියලා මෙනු කළ ගොඩක් ඉන්නවා. එතකොට Grammarly ගැන වෙන්න තියහනවා ඇත්තේ. Grammarly මම යූස් කරලා නැහැ. ඒ වෙනුවට ඔයගොල්ලන්ට පුළුවන් තමන්ට තියෙනවා Google Rehammed Google profile එක. කාගේ හරි mic එකක් echo වෙනවා. ඒ profile එකේ Google profile එකේ Google Docs වලට ගිහිල්ලා ඒකේ blank page එකක් පටන් ගන්න. තමන් කර ඉන්න ප්‍රොජෙක්ට් එකක් නම් මේකේ copy paste කරන්න පුළුවන්. නැත්නම් මේකෙම මේ විදිහට මෙයා grammar check කරලා දෙනවා. මේක නෙමෙයිනේ hello කියන්නේ. Did you mean hello? ඊට පස්සේ තව options තියෙනවා. feedback suggestions තියෙනවා. නේ? suggestion is wrong. ඒකට feedback එකක් දෙන්නත් පුළුවන්. spelling and grammar check එකක් වෙනම තියෙනවා. මෙන්න මේ වගේ free ඒවා use කරන්න පුළුවන්. France කියන්නේ සුපීරිම ගණේ ඉංග්‍රීසි ලියන්න අවශ්‍ය නම් ඉතින් Grammarly එකක් එහෙම දාගෙන කීයක් හරි ගෙවලා අර free ටික ඉවරුනට පස්සේ එහෙම යන්න පුළුවන්. ඉතින් එහෙම අවශ්‍ය නැහැ. මේ ක්‍රමයට ටිකක් develop කරගන්නත් පුළුවන් ඉංග්‍රීසි. අනිත් එක තමයි අපි අර sentences හදනකොට විශේෂයෙන් research article ලියනකොට passive voice වලින් ලියන්න ඕන. ඒක පොඩ්ඩක් හුරු වෙන්න. එතකොට හොඳට ලියන්න පුළුවන් supervisor ගාවට කියන්නේ කෙලි රෙද්දක් ඇඳගෙන supervisor ගාවට තමන්ගේ මේ article එක අරගෙන යන්න පුළුවන් මට්ටමකට එනවා. ඒ වගේම අර in the information the online source එකකින් මොකක් හරි අරගෙන අරක මේ කෙලින්ම as it is copy paste එකක් ගහ ගන්නවා මෙහෙම. දැන් මේ ටික කෙලින්ම ගෙනිච්චා. දැන් මේකෙම උනත් ගහගත්ත කොපියක්. right. අනිත් එක copy paste කරනකොටත් පොඩ්ඩක් කල්පනා කරලා කරන්න ඕනේ. මේක පාට නිකම් copy paste කරන්න නැතුව right click කරලා paste without formatting කියලා එකක් තියෙනවා. ඒකෙන් යන්න. එහෙම නැත්නම් මේක click කරලා ආපහු clear formatting යන්න වෙනවා. clear formatting clear. ඉතින් ඒ විදිහට යන්න වෙනවා. ඒවා පොඩි ටිප්ස් කෑලි ඒවා මතක තියාගන්න ඕන. එතකොට දැන් මේකේ errors නැහැ. හරි? ඊට පස්සේ ආයෙ මොන හරි ටිකක් ලියනවා. එතකොට රීඩර්ට තේරෙනවා මේ කෑල්ල මෙයාගේ මේක වෙන කොහෙන් හරි මේකත් මෙයාගේ කියලා. මොකද ඔය ප්‍රොෆෙසර්ලානේ ඒව බලන්නේ. එතකොට ඒගොල්ලන්ට හොඳටම තේරෙනවා. ඒ නිසා ඒ වැඩේ කරන්න එපා. එහෙම ගෙඩි පිටින් ගන්නවට වඩා හොඳයි අර මම ඉස්සෙල්ලා කියපු academic writing techniques search කරලා බලන්න academic writing techniques. තියෙනවා. නැත්නම් scientific writing කියලා කියනවා. මේක follow කරන්න online lesson එකකට ගිහිල්ලා. අන්න ඒ විදිහට ගන්න දේවල් ලියන්න. එතකොට වර්ධින ප්‍රමාණය ගොඩාක් අඩු වෙනවා. ඒතර Google Docs වල ඔයාලට මේ වැඩේ පහසුවෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අහලා තියෙනවා Can you please indicate again the slides of sites which are useful to find information on our research, right? ඒක ඇල්ල එන්නේ sorry උදන්ත කරියට මම ඔක්කොටම unmute කරානේ. හරි උදන්ත unmute කරලා තියෙන්නේ. Talk now please. Sir මෙතන ප්‍රශ්නයක් අහලා තියෙනවා. Can you please indicate again the right slide of which එතරම් slide එකකට යන්න අවශ්‍යත් නැහැ. මම කිව්වේ .gov government website .edu education website .org organization website
.info කියලා තියෙනවා. දැන් උදාහරණයක් ඇටියට ශ්‍රී ලංකා ජර්නල්ස් ඔන්ලයින් ගත්තාම ශ්‍රී ලංකා ජර්නල්ස් online.info මේකේ තියෙන ජර්නල් දෙකක එඩිටර් කෝඩ් එක මම ඉන්නවා. right the .info. එතකොට මේ වගේ තැන්වල publish වෙන දේවල් credible. You can take it. So .info is also a valid domain. ඒකට කියන්නේ domain name. domain ඊට පස්සේ .ac.lk academic ඒවා .ac.au Australia. එතන මේක AU UK US ඒ විදිහ ඕන එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ .mil කියන්නේ US වල තියෙන military databases. ඔය NASA කියන මොකද මන්ද තියෙන්නේ. හරි පරිසං වෙන්න ඕනේ .com වලින් යනකොට සහ අනිත් ඒවට යනකොට අනිත් එක extensions තියෙන්න පුළුවන්. ඒවා ටිකක් භයානකයි. .com වල ගිහිල්ලා ඔයගලන්ට යන්න පුළුවන් මෙන්න මේ වගේ තැන් වලට බය නැතුව. ගොඩක් බය නැතුව යන්න පුළුවන් මෙන්න මේ දැන් emerald ගත්තාම emerald මෙතන යට වැටෙනවා emerald.com. හැබැයි අපි දන්නවා emerald කියන එක library එකෙන් දීලා තියෙන්නේ ඒක credible කියලා. එහෙම නැත්නම් Oxford medicine මේ කියන මේ දීලා තියෙන ලයිස්තුවේ තියෙන ඒවා ගොඩක් වෙලාවට credible. ඊට පස්සේ දැන් library එකේ තියෙන digital library එකක් දීලා ඒක යන්නේ ac.lk. ඒවා credible. ඒක කියන්න බැරුණා. ඒක අපි past papers මේ දැන් අප්ලෝඩ් කරන්න පටන් ගත්ත පසුගිය කාලේ ඉඳගෙන මම අන්තිමට එන කාලේකට වඩා දැන් සෑහෙන දාලා අප්ලෝඩ් කරලා fisheries faculty එකට ගත්තොත් semester 1 2 යටතට OCG දැන් ඔයාලට paper එක ඕන නම් කෙලින්ම මෙතනට ගිහිල්ලා phone එක තමන්ගේ mobile device එකකින් උනත් අදාළ paper එක බලා ගන්න පුළුවන්. ඒතර searching techniques දන්නවනේ. ඒක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් semester number එක අපි කිව්වොත් 4.1.6.2 මේකට 4.1.6.2කට අදාළ sedimentology මේ විදිහට papers ටික ඔක්කොම එනවා. එහෙම නැත්නම් Tamanට ඕනි අවුරුද්දට සමහරට search engine 2015 papers ටික. එහෙම නැත්නම් FMST ඔය මන් දීපු keywords. ඔය ඒවට මේ search වෙනවා ටක් ගාලා. මේකෙන් chemistry paper එකක් දුන්නොත් analytical chemistry paper එක. හරිෂෝ. මේ විදිහට Tamanට ඒක ගන්න පුළුවන්. ඒතර ඒවා credible sources. ඊට පස්සේ මොකක්ද කියලා තියෙන්නේ? Can you please indicate again the slides කරා? To make good research proposal. Okay. Research proposal එකක කරන්න ගියාම අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ office එකේ FMST Dean's office එකේ තියෙනවා ෆයිල් එකක් එදා මෙනු කළට මම එක ගෙනල්ලා පෙන්නුවා. ඒකේ තියෙනවා මොකක්ද format එක. research proposal එකේ follow කරන්න ඕනේ format එක මොකක්ද කියන එක තියෙනවා. ඒතකොට ඒකේ තියෙනවා මට මතක විදිහට introduction එක. introduction research title කියලා තිබුණේ. මම ඒක ඕගොල්ලන්ට කිව්වා වෙනස් කරන්න කියලා tentative title කියලා දාන්න කියලා. ඒකේ title කියලා තිබුණට කමක් නැහැ. ඕගොල්ලන්ට මේ වෙලාවේ ඒකෙන් අදහස් වෙන්නේ ඕගොල්ලන්ගේ title එක අනාගතයේදී වෙනස් විය හැකි. ඇයි මේක ඉස්සරහට කරගෙන යනකොට වෙනස් වෙන්න පුළුවන්. මොකද මාරි කියුරි පටන් ගත්තේ වෙන රිසර්ච් එකක් කරන්න. නමුත් අන්තිමට ඉවර වුණේ වෙන රිසර්ච් එකක් කරලා. ඒ වගේ. ගොඩක් සුපිරි ගණේ රිසර්ච් බහුතරය ඇක්සිඩන්ටල්. Apple ගෙඩිය වැටුනේ නැත්නම් එයා කවුද? Apple ගහ යට හිටියේ වෙන දෙයක් කල්පනා කරන්නේ. නමුත් ගෙඩිය වැටුණට පස්සේ තමයි ගුරුත්වාකර්ෂණය හොයාගත්තේ. අයිසක් නිව්ටන්. නේද? ඔව්. ඒ වගේ ඒවා ඇක්සිඩන්ටල්. මෙන්න මේක ෆලෝ කරන්න ඕන. එතකොට මතක ඇතුව expected outcome. මේක කරලා නැහැ. ඒක නිසා abstract එකක් ලියන්න බෑ. හැබැයි expected outcomes ලියන්න පුළුවන්. social science research වල නම් justification එකකුත් ලියනවා. දැන් ඔයගොල්ලෝ socio economic impact වගේ එකක් බලනකොට පොඩි justification එකක් ලියුවා කරන්නේ ඇයි මම මේක කරන්නේ? කලින් කරලා නැහැ කරලා තියෙන්නේ අඩුවෙන්. මේක ලංකාවට වැදගත් වෙනවා. මේ ගැන තව මෙන්න මේ විදිහේ approaches කරන්න පුළුවන්. මේ research එක මේ විදිහට ඉදිරියට අරගෙන යන්න පුළුවන්. ඒතර ඒ විදිහට එහෙම නැත්නම් මේක ලංකාවේ තියෙන limited අපේ live campus එකේ තියෙන limited resources යටතේ කරන්න පුළුවන්. ඒ වගේ justification එකක් දෙන්න පුළුවන්. මීට අමතරව අර format එකේ දීලා තියෙන දේවල් තියෙනවා නම් ඒ දේවල් හරියට address කරන්න ඕන. ඒ කොයි දේ කරන්නත් කලින් හරියට research problem එකක් තියෙනවා. ඒතර මම කිව්වා කොහොමද problem එකකට එන්නේ? problem එකෙන් යන්න ඕන questions වලට questions කීපයක් තියෙන්න පුළුවන්. ඒවයි objectives වලට යන්න පුළුවන්. ඒතර මේ objectives smart objectives වෙන්න ඕනේ SMART. ඒ කියන්නේ specific, measurable,
achievable, realistic and time bound. ඔයක කියන්නේ මේ ජීවිත කාලේ කරලා ඉවර කරන්න පුළුවන් objectives වෙන්න ඕන. නැත්නම් තමන් කරලා තමන්ගේ දරුවටත් කරන්න තියන්න හොඳ නැහැ. මේ objectives මත පදනම් වෙලා literature survey එකක් හරියට කරලා අපිට පුළුවන් methodology එකක් methods or methodology කියන එකක් වඩා හොඳයි methodology එක ඉදිරිපත් කරනවා නම් method කියලා කියන්නේ දැන් උදාහරණයක් ඇරෙට මම gel ඩාල් පාවිච්චි කරලා මේක කරනවා. ඒ method එක. methodology කියන එක ගත්තොත් මම විස්තර කරනවා මේක මේ විදිහට sample එක extract කරන්න බලාපොරොත්තු වෙනවා. gel ඩාල් machine එකේ මේ විදිහට හදන්න බලාපොරොත්තු වෙනවා. ඒක මම කරන්නේ අහවල් research එක base කරගෙන මේක තමයි මම propose කරන methodology එක. ඊට පස්සේ ඔයාගේ reason මතක ඇතුව දාන්න තමන් refer කරපු references. ඒ කියන්නේ මහින ලයිස්තුවක් ඕනේ නැහැ. references 3ක් හරියට තියෙන references දෙකක් තිබුණත් ඇති ඔයගොල්ලෝ research එක කරන්න. මේ references දාන්න හරියට in-text citations කරන්න. ඒක submit කරන කලින් supervisor පොඩ්ඩක් හම්බෙන්න. මොකද මේ presentation එකකුත් කරන්න තියෙනවනේ. ඒ නිසා. To make good research proposal and හරි. ඒ වගේම පුළුවන් තරම් අන්න කියන්න බැරුණා plagiarism. කියන එක අවම කරන්න. plagiarism අවම කරන්න පුළුවන් academic writing techniques පාවිච්චි කරලා. ඒ වගේම සම්පූර්ණ thesis එක ලියලා ඉවරච්ච දවසට supervisor හරහා මේකේ plagiarism check කරන්න ඕන. හැබැයි ඕගොල්ලන්ට plagiarism check කරන්න කියලා specific software මොකුත් නැහැ. නමුත් ඕගොල්ලන්ට පුළුවන් similarity කියන එක check කරගන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ ලියලා තියෙන article එකේ තියෙන contents කොච්චරක් online contents එක match වෙනවද කියන එක. faculty of fisheries. ඕකත් online content වල තියෙනවනේ. හැබැයි ඒ කියන similarity එක අනිවාර්යයෙන්ම අපි කිව්ව similarity එක 150ක් තියෙනවා කියලා මේකෙන් අදහස් කරන්නේ ඕගොල්ලන්ගේ plagiarism එක 150ක් තියෙනවා කියලා. plagiarism කියලා කියන්නේ අනිත් අයගේ අදහසක් properly acknowledge කරන්න නැතුව අපි ගන්න උදාහරණයක් ඇරෙට මේ paper එකේ තියෙන idea එක acknowledge කරන්න නැතුව මම මගේ article එකට ගත්තා නම් ඒක plagiarism. හැබැයි මම scientific technique පාවිච්චි කරලා මේක quote කරලා ඒක quote කරනවා එහෙම නැත්නම් මේක paraphrase කරනවා ඒ විදිහට scientific technique එක පාවිච්චි කරලා හරියට මෙයාට acknowledge කරලා ඒ විදිහට පාවිච්චි කරනකොට යම් ප්‍රමාණයකට මේක plagiarism කියන එක මග අරගන්න පුළුවන්. හැබැයි මේකත් ඒ විදිහටම as it is online එන්න පුළුවන්. එතකොට අපිට supervisor එක එකතු වෙලා මේ කියන similarity එක කොයිතරම් දුරට plagiarism තියෙනවද මේක කියන එක බලන්න පුළුවන්. මට මතක විදිහට ඔයගොල්ලන්ට plagiarism level එක 30ක්ද කොහෙද allow කරලා තිබුණා යුනිවර්සිටි එකේ. plagiarism level එක similarity level එක නෙමෙයි. ඒක ඉස්සෙල්ලා කියන්න බැරුණා. ඒකත් පොඩ්ඩක් සංවේදී වෙන්න ඕන. තව ප්‍රශ්නයක් තියෙනවා ඒකත් කතා කරන්නද වෙනකෝ. So I am first year. හොඳයි. Allied health sciences according to my yes, this is a huge area, but we do it all the time, covered by a single session. So it would be great opportunity if you could conduct this as a course between in course because it is difficult to yes. This course is already there. Just talk to Mr. Nishant from Allied Health Sciences. He's the senior assistant librarian there. So he will conduct this session for the fisheries faculty. We conduct 60 60ක lecture series එකක් අපි කරා. ඒක මුලින්ම පටන් ගත්තේ පැය දෙකකින්. මම හිතන්නේ ප්‍රොෆෙසර් මංගල මම හිතන්නේ science faculty students ලටත් එන්න කිව්වා. ඒගොල්ලොත් මෙතන ඉන්නවද? මොකද මම සර්ට report කරන්න ඕනේ. මම කිව්වා ඔයගොල්ලන්ට මේක share කරනවා කියලා. එහෙම ඉන්නවනම් science faculty ළමයි මට පුළුවන් නම් ඔයගොල්ලන්ගේ index numbers ටික මේ chat එකට දාන්න. මම ප්‍රොෆෙසර් මංගලට ඒ ටික යවන්නම්. සර් දන්නව කවුද සහභාගී වුණේ කවුද නැත්තේ ඔයගොල්ලන්ට මොන හරි අඩුපාඩු ආපහු මේක කව වෙන්න තියෙනවා නම් ප්‍රොෆෙසර් මංගලට කියන්න. ඒතකොට මම ඒ කොටස කරන්නම්. හරි, it's up to you to the moderator. Can you take the session please? No more questions for me in the chat box. Puta, can you yeah. Udanta, can you hear me? Menuka? කවුරුත් නැද්ද?
Okay, is there any question anybody can ask? Sir. Yes. Yes. Oh, Udanta. Up to you. You can talk. ඇහෙන්නේ නැහැ උදන්ත කියනවා. මොනවද කියනවා නම්. තව ප්‍රශ්නයක් තියෙනවා Rashmika or Rashmika. There are several websites that we can check plagiarism online. How do we know? There are, yes, that is a very excellent question. Thank you for asking that. Usually, if you search in the web, there are a number of plagiarism detection softwares. Actually, those are plagiarism detection platforms. The popular ones are Turnitin, Viper, PlagScan, Urkun, and there are so many. So I am usually not recommend any of these to upload your valuable work to an unknown party. So for the final thesis only, just follow the academic writing techniques and do the job nicely. Don't copy paste from anywhere. If you need to take a chunk of word, look word දෙකක් ගන්න ඕන නම් ඒක quotation marks දාලා ඔකේ ක්‍රමයට පිළිවෙලට ගන්න. එතකොට බලන්න දෙයක් නැහැ නේ සැක නැහැ මම මට මතක විදියට කවුද ජොනතන්ද කොහෙද මට දුන්න thesis එක 0% no matching excellent work. එයාගේ thesis එක superiorම තිබුණා. මට මතක විදියට ජොනතන් කියන්න ඕන. මම හිතන්නේ you know that boy Jonathan, right? You know him from your senior batch. So that work is fantastic. ඉතින් ඒ වගේ අපි හරියට කරා නම් I බලලා දුක් වෙන්න දෙයක් නෑ. يعني බලලා මේ අපව check කරන්න අවශ්‍ය නැහැ. For the final thesis, what you can do is just consult your supervisor, because the supervisor has an account in the Turnitin university එක සල්ලි දීලා ලක්ෂ 12ක් විතර ගෙවලා අරන් තියෙනවා. ඒකට supervisor ගේ channel එකෙන් ඔයගලන්ට පුළුවන් plagiarism report එක similarity report එකක් ගන්න. ඒ similarity report එක ASCII තියෙනවා කොච්චර plagiarism ප්‍රමාණයක් එකේ තියෙනවද කියන එක. අපිට ඒක one by one follow up කරලා බලන්න පුළුවන්. ඒකල්ලා ඒ limit එක අඩු කරලා අපව submit කරන්න පුළුවන්. එතකන් මම හිතන්නේ නිකන් සැරින් සැරේ unknown websites වලට ඔය දාලා බලන්න එපා. මොකද මිනිස්සු සෑහෙන උනන්දු වෙනවා තමන්ගේ එක පැත්තකින් vandalism මේ thief line නෝ vandalism මේ කියන්නේ හොර කියන්නේ තමන් කරන දේ අරගෙන වෙන තැන් වල publish කරන්න බලාගෙන ඉන්න කට්ටිය ඉන්නවා. අනිත් පැත්තේ තමන්ගේ පබ්ලිකේෂන් එක අරගෙන ඔය ඔක්කොම සල්ලි ගෙවන මේ මොනවද කමර්ෂල් වැඩනේ ඒගොල්ලන්ගේ සර්චින් ඩේටාබේස් එක එන්රිච් කරගන්න උත්සාහ කරනවා. ඒගොල්ලන්ගේ ආටිකල් වැඩි වෙන්න සර්චින් ඩේටාබේස් එක එන්රිච් වෙනවා. එතකොට හොඳ ගානකට ඒක ලෝකෙ වටේ විකුණන්න පුළුවන්. ඒවට අහු වෙන්න එපා. වඩා හොඳයි. තමන් වැඩේ නීට් එකට කරන්න. Then that's it, you know. It is free of plagiarism. Academic writing techniques කියලා university.edu.org වගේ තියෙන වෙබ්සයිට් එකකින් තියෙන YouTube channel එකකට ගිහිල්ලා පොඩ්ඩක් බලන්න කොහොමද academic writing techniques කරන්න කියන එක. There are several websites එක answer කරා as having some signal problem. Yes, recording is there. Could you please send record? Yeah, I will discuss with your the Leo Club and we will try to distribute it because it is a recording and we use so many commercial names here. So published it in online medium is not that much. Anyway, I will have this. Could we find your username password for the library account? Thank you for asking the question. Library account එකට මිසක් ඔයගලන්ට ඕනි institutional repository එකට නෙමෙයි IR එකෙත් ඔයගලන්ට register වෙන්න පුළුවන් institutional repository එකට දැන් නම් මේක ඔක්කොම openly තියෙන්නේ ඒක නිසා past papers ගන්න ඒ දේවල් වලට register වෙන්න අවශ්‍ය නැහැ හැබැයි opac එකට ඔයගොල්ලෝ යන්න opac.lib.org
ruh.ac.lk. Oh, sorry. Yes. Download them. Make you doesn't know your username and password. Neither. Better you can contact the librarian for that. You contact Mr. Nimai. So, okay, I will share with everyone. If you have any problem, write an email to librarian at lib.ruh.ac.lk. මේකට email එකක් දාන්න. Live. I am a librarian. I cannot write librarian. Correct. ඔකට මගද සර්ගේ මොබයිල් නම්බර් එක ෂෙයා කරන්න මම ඉතින් කැමති නෑ. ඔකට email එකක් දාන්න. Then the librarian will guide you. Better you send your mobile number along with the email. Email එකත් එක්ක mobile number එක දාන්න. එතකොට sir help කරයි. මොකද මට ප්‍රසිද්ධියක කියන්න විදිහක් නෑ. මොකද it is එක ආයතනයේ secret එකක්. ඒ කියන්නේ ආයතනයේ දෙයක්. So ඒකට account එකට ගියාම තියෙන දේවල් මම පෙන්නන්නම්. එතන අපේ summary page එකක් පෙන්නනවා. your charge මොන හරි ගිණුමෙන් අය කිරීම කරගන්න දේවල් තියෙනවා නම් මම ගත්ත පොත් මට මුකුත් නෑ අය කිරීම වලින් ඔක්කොම මම නිදහස්ලා දැන් මම නැති නිසා ඊට පස්සේ මොකද ඒවා එහෙම තිබුණා නම් ඒවා ගෙවන්න ඕනේ. එහෙම නැත්නම් අපිට ඩිග්‍රිය ගන්න බෑ. ඉතින් අපි දේවල් දැන ගන්න ඕන. ඊට පස්සේ මේ මගේ තරුණ කාලේ කුණ්ඩේ තියෙන කාලේ හරි ඊට පස්සේ තමන්ගේ personal details reading history එක ඒකවල මේකේ තියෙනවා මෙන්න මේක හොඳ පොතක්. ඊට පස්සේ මේවා ඔයගොල්ලන්ට ඕනි වෙයි PhD එක කරන කාලේටම MPhil එක කරන කාලේට මෙන්න මේ පොත් දෙක PL smart PLS කියලා කියන්නේ ඒවා ඉදිරියේදී ඕනි ඕනක කරන්න බෑ ඉතරට. So that's it. That is your library account. Please consult the librarian to renew or know your usernames and passwords. Anything? Menuka? Up to you. No more questions for me. Sir, hello, Nilma. එහෙනම් සර් අපි සෙෂන් එක ඉවර කරමුද කොහොමද සර්? ඔව් කාටවත් ප්‍රශ්න නැත්නම් අපේ සෙෂන් එක ඉවර කරන්න පුළුවන්. දැන් මගේ මේ chat box එකේ ප්‍රශ්න නැහැ. හරි. මම කැමති දැන් අපිට එක්කලා ඉන්න කෙනෙක්ට කිසියම් ප්‍රශ්නයක් තියෙනවා නම් සර්ගෙන් අහලා දැනගන්න. ඔබට මයික් තමන්ගේ මයික් එක පාවිච්චි කරන්න පුළුවන්. මම දන්න විදිහට. ඉතින් අපිට පොඩි දැන් මයික් ඔන් කරලා තියෙනවා. කපුල ලබා දෙන්න සීමිත වෙලාවක් තමයි අපිත් එක්ක එකතුලා ඉන්න ඕන කෙනෙක්ට පුද්ගලිකව අහන්න ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නිරාකරණය කරගන්න සර්ට කතා කරන අවස්ථාවක් තියෙනවා. ඉහළතාවයෙන් කියන්නේ මම හිතන්නේ දැන් සර්ගෙන් අහලා දැනගන්න ඕනේ ප්‍රශ්න නිරාකරණය කරගෙන තියෙනවා. සෙෂන් එකට සම්බන්ධ වුණා හැමෝම. එහෙනම් අපි මේ සෙෂන් එකේ මේ වැඩසටහනේ අවසාන අදියරට තමයි පැමිණලා තියෙන්නේ. ඉතින් මම මුලින්ම පළමුවෙන්ම කැමති අපේ කුසල ප්‍රනන්ද මැතිතුමාන්ට ස්තුති කිරීමට මේ අවස්ථාව කරගන්න. බොහොමත්ම ස්තුතියි ඔබතුමන්ට. මම හිතනවා අද අපත් එක්ක එකතු වුණ මේ ඔබ පරිශ්‍රණ පිළිබඳ වටිනා කරුණු රාශියක් අපේ ශිෂ්‍යයන්ට වටහා දුන්නා. ඉතින් මම මේ අවස්ථාවක් කරගන්නවා කුසල ප්‍රනන්ද මැතිතුමන්ට මගේ ගෞරවපූර්වක ස්තුති පිරිනමන්නට. දහසකුත් වැඩ රාජකාරීන් එක්ක අපේ මේ ලියෝ ගවේෂක අධිදාස සීරිය වැඩසටහනට සම්බන්ධ වෙලා අපි සියලු දෙනාට මේ ලබා දුන් දැනුම අපිට ඉතාම වටිනවා. ඉතින් මා නැවත ස්තුතිවන්ත වෙනවා ඔබතුමන්ට. ඒ වගේම ඔබතුමන්ගේ ඉදිරි වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරන්න මම මේ අවස්ථාවක් කරගන්නවා.
ඒ වගේම මා ස්තුතිවන්ත වෙන්න කැමතියි අපිත් එක්ක මේ වැඩසටහන පුරාවටම එකතු වෙච්ච ඔබ සියලු දෙනාටම මා හිතනවා ඔබ දැනුමක් එකතු කරගන්න නැති කියලා මේ වැඩසටහනත් එක්ක එකතු වෙලා ඒ වගේම මේ වැඩසටහනට ශක්තියක් උසා මේ වැඩසටහන මෙතෙන් නිමා කිරීමටයි නැවත මෙවැනිම වැඩසටහනකින් ඔබ සියලු දෙනා හමු වෙමින් බලාපොරොත්තු වෙමින් අපි වැඩසටහන නිමා කරන්නට කැමතියි. නැවතත් සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමි. ඔබ සියලු දෙනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරමි. අපි මේ වැඩසටහන මෙතනින් නිමා කරන්න කැමතියි. ඔබ සියලු දෙනාටම සුබ රාත්‍රියක්. උදන්ත ඔප්පඩි කියන්න ඕන අපි ඇත්තටම අද ලොකු කියන්නේ ඉන්ෆෝමේෂන් ලිටරසි කියන මහ විශාල කෝස් එකක තැනින් තැනින් කෑලි අහුලා අහුලා වල තමයි කතා කරේ. මම හිතන්නේ ඕක මෙනු කලට සම්පූර්ණයෙන්ම ඕක ෆෝමැට් කරා වගේ ලස්සනටම කියලා දුන්නා. නමුත් මේ වෙලාවේ අපිට එහෙම අපි පැය දෙකකින් කවර් කරන්න වගේ උත්සාහ කරපු නිසා මොකද ඒක too much කතා කරාම too much boring වෙනවා. නමුත් ඔය දීපු ගයිඩ්ලයින්ස් එක කවුරුහරි සටහනක් දාගෙන further Google කරලා තමන්ගේ personal research කරලා යම් මට්ටමකට එන්න පුළුවන් කියන එක හොඳටම විශ්වාසයි. එහෙනම් ඔයගොල්ලන්ටත් ලියෝ ක්ලබ් එකටත් මෙනුකට උදන්තලා ඇතුළු මෙනු බෑග්ග්‍රවුන්ඩ් එකේ වැඩ කරපු අනිත් සියලු දෙනාට ලියෝ ක්ලබ් එකේ සියලු දෙනාට ෆිෂරීස් ෆැකල්ටි ඩීන් මැඩම් මම අසාන්ති මැඩම් කෙනෙක් අවසර ගත්තා. මැඩම්ටත් ගොඩක් ස්තුතියි. වගේම රුහුණ යුනිවර්සිටි ලයිබ්‍රේරියන් මිස්ටර් නිමල් හෙට්ටිආරච්චි සහ සබ්බරගම යුනිවර්සිටි ලයිබ්‍රේරියන් සහ වයිස් චාන්සලර් අවසර දුන්න අපිට මේක මට ඉන්වෝල් වෙලා කරන්න. මොකද යුනිවර්සිටි Zoom account එක හරහා මම මේක කරන්නේ. ඒකටත් මම අවසර ගත්තා. රුහුණ යුනිවර්සිටි Zoom account එක හරහා. ඒක නිසා ඒ සියලු දෙනාටත් ස්තුති වෙනවා. විශේෂයෙන් ආයි මෙනුක හොඳ ජොබ් එකක් කරා. උදන්ටත් සෑහෙන සපෝට් එකක් දුන්නා. ඒ නිසා ඉතින් ඕගොල්ලන්ටත් ස්තුතියි. වගේම මේ එක්ස්පීරියන්ස් එකෙන් ඕගොල්ලන්ටත් සෑහෙන සමාජගත වෙන්න හොඳ අවස්ථාවක් ඉදිරිපත් වීම කියලා මම විශ්වාස කරනවා. මොකද ඒවට ඉන්වෝල්ව් වෙච්ච අය තමයි අද අපිත් එහෙම ඒ දවස්වල අපිට බර්ඩර්ස් ක්ලබ් තිබුණා, සූලොජිකල් සොසයිටි තිබුණා. අද කොහේ හරි යනකොට කුරුල්ලෙක්ගේ නමක් හරි මතක තියෙන ඒවා වැඩ කරපු නිසා ඒක නිසා ඒවා අනිවාර්යයෙන්ම Tamanට ප්‍රයෝජනවත් වෙයි. හැමෝම හොඳ මට්ටමකට එන්න පුළුවන් නම් ස්ටැට් කෝස් එකක් කරන්න බලන්න. මේ වගේ පැය දෙකක් අරගෙන බොහොම සරලව ස්ටැටිස්ටික්ස් පැත්ත පොඩ්ඩක් කවර් කරගන්න. පැය දෙකකින් නම් බෑ. නමුත් බලන්න උත්සාහ කළා ඒ වගේ දෙයක් හොඳ වෙයි. මේවත් එක්ක සම්බන්ධ වෙනවා ඒවත්. ඒතකොට අර එක දරුවෙක් අහලා තිබුණා මොකද මේ එක්ස්පෙරිමෙන්ටල් ඩිසයින් ගැන. ඒතකොට ඒවා රිසර්ච් මෙතඩොලොජි වල එන ඒවා. ඒක කෙලින්ම එතන එක්ස්පෙරිමෙන්ටල් ඩිසයින් එක සම්බන්ධ වෙන අර පැත්තෙන් ස්ටැට් එකක් එක්ක. ඒ නිසා ඒවා සම්බන්ධ වෙලා යන එකක් වුණොත් හොඳයි. හරිනේ? Hats off. Thank you. හරි සර්. එහෙනම් good night. සිල් දරන. හරි සර් බොහොම ස්තුතියි. good night හැමෝටම. ස්වාගතය. හරි මේක ස්ටොප් කරනවා උදන්ට. මෙනුක එහෙනම් good night. වහුවා. close කර.